සුබදෑසනක් හැමෝටම අපේ ගේන් එක පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන් නම් සහ මොනිටර්ස් චුට්ටක් මම හරි උද්‍යෝගිමත් වෙන තැනක් තමයි මේ සභාව රයිට් මගේ හදවතේ සමීපම සභාවක් පෞලහා සමානයි සමහරක් මූණු දකින්න නෑ මම හිතනවා එයාලා සුවේන් ඇති කියලා දිව්‍යන් වහන්සේ ඔයාලත් එක්ක ඉන්නවා ආමෙන් අම්මේ බොහොම ස්තුතියි අලංකාර බලවත් নমස්කාර කාලයකට අපිව මඟ පෙන්වුවා මට මයික් එක තව ටිකක් වැඩි කරන්න මොනිටර් එකේ වැඩි කරා නම් රයිට් එළිය ඔබට ඇහෙනවද මම කතා කරන එක හොඳට පැහැදිලිව සුපර් දිව්‍යන් වහන්සේගේ අම්මා নমස්කාර කරගෙන ඉන්නකොට දැක්කා කිව්වා තටු දෙකක් මේ ස්ථානයේ තිබෙනවා ආමෙන් ආමෙන් ඒ පණිවිඩය දිව්‍යන් වහන්සේ මඟ පෙන්වපු දෙය නැත්නම් ඇය දැකපු දර්ශනය මම ගෙනාපු පණිවිඩය ස්ථිර කරා ආමෙන් ඉතින් මුළු ඊයේ රෑම දඟල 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 මම වයිෆ්ටත් කිව්වා ඇඳට යනවා නමුත් ආත්මය මේ පොර පොර බදිනවා යම්කිසි දේවල් දැනගන්න තීරුම් ගන්න රයිට් ඉතින් දෙවියන් වහන්සේට ස්තුති උන්වහන්සේ මෙතන සුවිශේෂී දෙයක් කරනවා ආමෙන් ආමෙන් ඔබ විශ්වාස කරනවා උන්වහන්සේගේ අභිමුඛය මෙතන තිබෙනවා කියලා ආමෙන් අද දවස් උන්වහන්සේ ස්වර්ගීක රහස් අපිට කතා කරන්නට යනවා මම කිව්වා වගේ ආත්මික දේවල් අපේ ජීවිතේ වෙනස් කරන්නට යනවා අපේ සභාවේ දේව සභාවේ ලංකාවේ සභාවේ දේව මොනවද කියන්නේ ස්වර්ගීක තලයේ දේවල් වෙනස් වෙන්නට යනවා ආමෙන් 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 ඔබ ලෑස්තිද ලබා ගන්නට අපි ඇදහිල්ලෙන් මේ ගීතිකාව තව වතාවක් ගායනා කරමු මෙහි ඔබේ මහිමය බැස ඒවා රයිට් පැතිරේවා whatever මට වචන දෙන්න ස්වාමීන් ඔබ වහන්සේට ස්තුති යාඥාවෙන් අපි ගායනා කරමු hallelujah ප්‍රශංසා වේවා ස්වාමීන් thank you jesus thank you jesus hallelujah මෙහි ඔබේ මහිමය පැතිරේවා හඳ පැස සීමෙන් නිතිරේවා මෙහි සිටින සැවම පුදමු ඔබට ප්‍රශංසාවේ පූජා මෙහි ඔබේ මහිමය මෙහි ඔබේ මහිමය පැතිරේවා Lord, we pray for your glory. Had the best of seamen nitireva. Oh, city na sevoma udamu oberta. Prashansa ve puja. Shudai obaswa. Obatai mulu mahimaya Yesu ni obatai Kiyamu kiyamun wahanse Shudai obaswami Sehe obaswami Obatai mulu mahimaya Yesu ni obatai Kemu mahimaya veva swamini Kemu mahimaya veti veva Let thy glory fall in this place, Lord Hada pasa simen nidireva Mehi siti na sevo ma udamu obata Prashansa ve puja Shudai yoga swami Sehe yoga swami
Mage atme viurta karanna mage aathmika kan viurta karanna kiyanna mage aathmika as viurta karanna swamini obage wachane obage rajya therum ganna pinisa shuddha aathmayani danaganmeda pragnyaveda aathmaya oba wahanse metala nidahas kala manava sielu badawan kaduwa manava sielu bara manaswala thibena bara iye dawase prashnaya ada dawase kanassalla eka dawase kanassalla api kurusya paamula thiyala nidahas wenawa piyanane obage kamatta swarge menne polawei ape jeevithawala iduwewa ape jeevithawala iduwewa ape jeevithawala iduwewa rapi mara kaduwa manse alala lande yabara Oba mata jiwaya dunna, oba maven karagatta, mangadarei, oba malagata paminiya, oba maven karagatta, mangadarei, Oba mata jiwaya dunna, oba madenet paduwa, mang adarei, oba malagata paminiya, oba maven karagatta, Barai mage mulu jiwite
Swamini, ubage rajya dakina pinissa, apage aathmika es virutha kala menava, Yesus wahansege naamen illano kiyanne. Amen, amen, amen. Lage ekkenata harila kiyanna, deviyan wahansege rajya dakinda laasthi wenna. Amen. Deviyan wahansege rajya dakinda laasthi wenna. Dan meka kiyenakota obata daninne ne kruthuhalayak ne, danno daniti. Dewa Raja Raja yaiti balaya. Amin. Api asun gamu, api asun gamu, api pasak kiyuwa wage ada dawase ek ek dewal idiripat wei. Right. Namut Dewa Raja nawathwanna walakwanna kaatat bae. Amin. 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 Ma ubata mataka athi mama me sabahawata aapu dawase indan oba obata obata mataka enam Dewa Raja gana saenna katha kara. Right, palaweni dawase avilla mahimaya gana katha kara obata matakada man aapu palaweni dawase mahimaya gana katha kara mahimaya kiyanne mokadda ah mataka ne eka ne giye satiye deshana mokadda right mahimaya kiyanne mokadda deviyan wahansege swaroope matakada swabhave hitupu aya man danne matakada kiyala mahimaya kiyanne deviyan wahansege swabhave api ada gayana kara obage mahimaya bæsa ewa eken ubahanswe metana bæsa ewa. Amin, amin. Mahimaya nawata enna nam monawada ona kiwe Dewa Rajya nawata me lokita enna one. Amin, amin. Dewa Rajya nathune kohida? Edan saha uyen Edan uyenedi. Right Adam saha Eva deviyan wahansege anata rajakamata akikaru vela yakshayage anata kikaru unahama Dewa Rajya nathi vela yakshayage palane yatadata aawa. Amin. Ita passe mokada une? Siyalloma paukota deviyan wahansege mahimayen ඇතුණා දෙවියන් වහන්සේගේ ස්වභාවයෙන් ඇතුණා පැහැදිලිද මං කියන එක යේසුස් වහන්සේ මේ පොළවට ආවේ මොනවා දේශනා කරන්නද දෙවියන් වහන්සේගේ රාජ්‍ය නැවත එන්න යනවා කියන එක දේශනා කරන්නටයි ආමෙන් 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 මේක වර්තමාන සබාව වන ඔබයි මමයි අල්ලා ගත්තා නම් මම කියන්නම් අපි ඉදිරියට ඉහළට බලවත්ව නොනවති නැගිටින සබාවක් වෙන්නට යනවා Amin, Dewa Raja, Dewa Raja, ada Dewa Raja kini wacana nikam wacana apa utar patwela. Dewa Raja kini ke arah gemak neti welah di benua. Eke hari adanne ne, eke hari itu terunggan ne. Api pawa tham, me yaknya kerono, ira pawa samar dewal mangko swami ni matam eke ilidarau keran, matam eke kia dene, matam eke tham matam terenua, namu terenua madi, mama kohmad meke me alat kia ne matam kia la dene. Amin, amin. Utpatti hayaweni parichchede palaweni padaya etana thama man kiwwe deviyan wahanse ammata e pennupu e darshane aya dakka u e darshane deva wachane sthira kala yesaya hayaweni parichchede palaweni padaya kiwamu yes hayaweni parichchede palaweni padaya thank you holy spirit Usia Raju Nesunu Aurud Dedi, Swamin Wahanse, Usu, Usasu Singhasanek, Veda Hidinwa Dutimi, Un Wahansege Vastra, Kelavarin Maligava Piri Tibuneya. Tawaki Vanda. Un Wahanse Avatin Serapuru Sitioya, Eke Kenata Piyapat Sayabagin Tibuneya, Dekakin Muhuna Vasa Gattoya, Dekakin Pada Vasa Gattoya, Dekakin Piyasara Keleya. Ohu ekinek anikata moragasamin senawala swamin wahanse shuddaya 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 mulu polawa unwahansege tejasin piriti beyai kiwoya evita moragasu tanattaage handata elipatwala attiwaraman selawuneya gruhayada dumen piruneya evita mama kata kota aho mata dukwe mak nisada mata vinashaya viya
කුමක් හේඳ අපවිත්‍ර තොල් ඇති මිනිසෙක්ව සිටිනා වූ අපවිත්‍ර තොල් ඇති සෙනගක් අතරේ වසන්නා වූ මම සේනාවල ස්වාමි වූ රජුරුවන් වහන්සේ මාගේ ඇස්වලින් දුටුවෙමි කීමි. ආ කියවන් තව දෙකක් කියවන්න. ඒ විට සෙරාප් වරුන්ගෙන් එක්කෙනෙක් අඬුවෙන් පූජාසනය මත්තෙන් ගත් ගිනි අඟුරක් අතින් රැගෙන මා ළඟට පියාසර කරවිත් ඒක මාගේ මුඛෙහි තවර කතා කොට බලව මේක නුඹේ තොල්වල තැවරුණේය මෙසේ නුඹේ අපරාධය පහ කරන ලද්දේය නුඹේ පාපය කමා කරන ලද්දේයයි කීය. එවිට මම කවරෙකු යවම්ද අප උදෙසා යන්නේ කවුදයි කියන්නා වූ ස්වාමින් වහන්සේගේ හඬ මට ඇසුණේය. මමද මෙන්න මම මෙහිය මා යවුව මැනවයි කීමි. ආමෙන් ආමෙන් ආමෙන්. මෙතන යෙසායා දකින්න බලවත් දර්ශනයක්. Right, මෙතන දකින්න දර්ශනේ තමයි දෙවියන් වහන්සේ උස් වූ උසස් වූ සිංහාසනයේ වැඩ හිඳිනවා යෙසායා දකින්නවා. ආමෙන්. ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ කියනවා උන් වහන්සේගේ වස්ත්‍ර කෙලවරින් මාලිගාවම පිරලා තිබුණා. වස්ත්‍ර කෙලවර, ඒ කියන්නේ ඔබ දැකලා ඇති අර මේ මනාලියන් ඉන්නවා අර ලොකු වේල් එකක් දාලා වේල් එක ටේල් එක වෙලා රයිට් ඒක ඒක මොනවද කියන්නේ මේ හැම තැනම පිරෙන්න දාලා ඒකට සමාන කරන්න බැරි උන්වහන්සේගේ සලුව උන්වහන්සේගේ වස්ත්‍රය මුළු මාලිගාවේ හැම තැනම විසිරිලා තිබුණා කියලා කියනවා. ඊට පස්සේ මහිමයෙන් මුළු පොළොවම පිරීලා තිබුණා කියලා කියනවා. ආමෙන් ආමෙන්. මුළු මාලිගාව පිරී තිබුණා කියලා කියනවා. ඊට පස්සේ කියනවා දේව දූතයන් දැක්කා කියලා. දේව දූතයන් ඒ සෙරාබ්වරුන්ට තටු හයක් තිබුණා. Right, ඒ තටු හයෙන් දෙකකින් මූණ වහගත්තා. Right, තව දෙකකින් කකුල් දෙක වහගත්තා. ඉතුරු වෙච්ච මැද දෙකෙන් පියාඹලා යන්න ඇති. ආමෙන්. ඊට පස්සේ මේ දේව දූතයන් එකින් එකට කෑ ගහලා කියන්න පටන් ගත්තා. සේනාවල දෙවියන් වහන්සේ කවුද? ශුද්ධයි. ආමෙන්. සේනාවල දෙවියන් වහන්සේ කවුද? ශුද්ධයි. මුළු පොළව උන් වහන්සේගේ තේජසින් එහෙම නැත්නම් මහිමයෙන් පිරී තිබේ කියලා කියනවා. ආමෙන්. ඔබේ ආත්මික කන් ඇස් ඇරිලාද උන් වහන්සේ කවුද කියන එක දැනගන්නත් උන් වහන්සේගේ මහිමය මේ උන් වහන්සේගේ තේජස මේ පොළවේ පිරීලා තිබෙනවා කියලා දකින්නට. ආමෙන්. මෙතන වැදගත්ම දේ තමයි උස්සියා කියනවා සමාවෙන යසායා කියනවා උස්සියා රජතුමා මැරුණු අවුරුද්දේ තමයි යසායා දෙවියන් වහන්සේව දකින්නේ. ආමෙන් ආමෙන්. මෙහෙ බලන්න හොඳට ඇහුම් කන් දෙන්න. උස්සියා රජතුමා මැරුණු දවසේ තමයි සැබෑ රජතුමා උස් වූ උසස් වූ සිංහාසනය දකින්න පුළුවන් වුණේ. ආමෙන් ආමෙන්. අද ගොඩක් අපි වැරදි රජවරු දිහා බලන් ඉන්න නිසා වැරදි තැන් දිහා අපි යැපෙන නිසා වැරදි දේවල් මත අපේ බලාපොරොත්තුව රැඳිලා තිබෙන නිසා දෙවියන් වහන්සේ සිංහාසනයේ බව දකින්නෙත් නැ දන්නෙත් නැ දන්නවනම් අමතකස් වෙලා මං කියන එක කීදෙනෙකුට තේරෙනවද මේ පොළවේ රජතුමා නැසින්න වුණා යෙසායාට රජවරුන්ගේ රජතුමා සිංහාසනේ ඉන්නවා දකින්නට. ආමෙන්. අද ගොඩක් අපේ ජීවිතේ අපි විසින් හදාගත්ත අපි විසින් පත් කරන ලද රජවරු නැසෙන දවසක්. ආමෙන් ආමෙන්. අද වර්තමානයේ අපි බලාපොරොත්තු හොයන්නේ කොහෙන්ද? අපේ මේ දේශයේ වාතාවරණය වෙනස් වෙන්න පුළුවන් කියලා හොයන්නේ කොහෙන්ද? අපි ගොඩක් යාඥා රැස්වීම් වල යාඥා කරන්නේ මොනව ගැනද? යාඥා කරන්නේ භූමිය මතුපිට තලයේ වෙනසක් ගැන. අපේ යාඥාව වැරදි මගේ සහෝදරයා සහෝදරිය අම්මේ තාත්තේ. මං කීරක කීදෙනෙකුට තේරෙනවද? කීදෙනෙකුට තේරෙනවද? කීදෙනෙකුට තේරෙනවද? අද ගොඩක් හිතනවා පවා මේ පොළවේ ආණ්ඩු කෙරෙහි පොළවේ රජයන් කෙරෙහි පොළවේ රජවරුන් නායකයන් කෙරෙහි යැපෙන තැනට ඇවිල්ලා අපි මේ පොළවේ වුණත් අපි මේ පොළවෙන් නෙමෙයි. ආමෙන් ආමෙන්. ඔබ දන්නවද 1 සාමුවෙල් 8 වෙනි පරිච්ඡේදයේදී තමයි ඊශ්‍රායෙල් වරු රජ කෙනෙක්ව සාමුවෙල්ගෙන් ඉල්ලන්නේ. පස්වෙනි පරිච්ඡේදය ඔබ ලියා ගන්න. පස්වෙනි පදේ ඉඳන් 8 වෙනකන් දෙවියන් වහන්සේ මොකද්ද සාමුවෙල්ට කියන්නේ කියලා කියනවා. මේ මිනිස්සු දෙවියන් වහන්සේගෙන් නැත්තම් සාමුවෙල් කියලා දෙවියන් වහන්සේගේ මිනිස්යාගෙන් රජෙක්ව ඉල්ලනවා. අනිත් රාජ්‍යයන් වලටත් රජෙක් ඉන්නවා. අනිත් රටවල් වලටත් රජෙක් ඉන්නවා. අපිටත් රජෙක් පත් කරගමු. මෙතෙක් රජෙක් හිටියේ නැහැ. මෙතෙක් හිටියේ දෙවියන් වහන්සේගේ මිනිස්යන් පාලනය කරේ. කියවන්න සිස්ටර් පස්වෙනි පදේ ඉඳන් 1 සාමුවෙල් 8:5 සිට 8 වෙනකන්.
ඔබ මහලුව සිටියේය ඔබගේ පුත්‍රයෝ ඔබගේ මාර්ගවල නොහැසිරෙති ඉතින් සියලු ජාතීන්ට මෙන් අප විනිශ්චය කරන පිණිස අපට අද රජෙකු පත් කළ මැනවයි කීවෝය ආනි ඊශ්‍රායෙල් සෙනඟ කියනවා සාමුවෙල්ට කියනවා දැන් මේ ඔබ වයසට ගිහිල්ලා ඒ විදිහ ඒ විතරක් නෙමෙයි ඔයාගේ දරුවොත් ඔයාගේ ආරෙ නෙමෙයි යන්නේ ඊට පස්සේ අපිට ඔයා වගේ දෙවියන් වහන්සේගේ මග පෙන්වීම් ගේන්න කවුරුත් ඉදිරියට දන්නේ නැහැ ඒ නිසා අපිට අනිත් රජයන් අනිත් දේශයන් වලට වගේ රජෙක්ව පත් කරන්න ඊට පස්සේ එහෙත් අප විනිශ්චය කරන්නට අපට රජෙකු දුන මැනවයි කී කීම ගැන සාමුවෙල් අසතුටු විය තවද සාමුවෙල් ස්වාමින් වහන්සේට යාඥා කළේ ආ දැන් සාමුවෙල් අප්සෙට් වුණා දැන් මුළු ඊශ්‍රායෙල් සෙනඟට මග පෙන්වීම රයිට් දෙවියන් වහන්සේගේ වචනය දර්ශනය ප්‍රොෆෙසීස් අනාගත වාක්‍ය ගෙනාපු මිනිස්සයාගෙන් රජෙක් විල්ලනවා දැන් මේ අප්සෙට් වෙලා යාඥා කරනවා දුකයි ඊට පස්සේ ස්වාමින් වහන්සේද සෙනඟට උඹට කියන සියල්ල ගැන ඔවුන්ගේ හඬට ඇහුම්කම් දෙන්න මක්නිසාට ඔහු නුඹ එපා කළා නොව මා ඔවුන් කෙරෙහි රජකම් නොකරන පිණිස මා එපා කළෝය මා විසින් ඔවුන් මිසරෙන් ගෙන දවසේ පටන් අද දක්වා මා අත්හැර වෙන දෙවිවරුන්ට සේවය කරමින් ඔවුන් කළා වූ සියලු ක්‍රියාවල හැටියට ඔහු නුඹටත් කරති දැන් මොකද හත්වෙනි පදේ දෙවියන් වහන්සේ කියන්නේ සෙනඟ නුඹට කියන සියල්ල ගැන ඔවුන්ගේ හඬට ඇහුම්කන් දීපන්න මක්නිසාද ඔහු නුඹ එපා කළා නොව මා ඔවුන් කෙරෙහි රජකම් නොකරන පිණිස මාව එපා කළා කියලා දෙවියන් වහන්සේ කියනවා පැහැදිලිද මේක ඊශ්‍රායෙල් සෙනඟ රජෙක්ව ඉල්ලනකොට දෙවියන් වහන්සේ කියනවා රයිට් එයා ඉල්ලනවානේ ඉල්ලන දේ දෙන්න එයාල ප්‍රතික්ෂේප කරේ සාමුවෙල් ඔයාව නෙමේ ප්‍රතික්ෂේප කරේ සැබෑ රජතුමා වන මාවයි පැහැදිලිද මේක රයිට් අද වර්තමානයේ කිතුණු සභාව වන අපි නොදැනුවත්වම දෙවියන් වහන්සේගේ රජකම අපි උන්වහන්සේට දීලා නැහැ අපේ ජීවිතේ උන්වහන්සේගේ පාලනය උන්වහන්සේගේ කැමැත්තට අපේ ජීවිතේ ගොඩක් වෙලාවට ඉඩ දෙන්නේ නැතුව අපි පවා රාජ්‍යයේ රාජ්‍යය දේව රාජ්‍ය බලන්නෙක් නොවි රජය මත සැපේ යැපෙන්නෙක් බවට පත් වෙලා දැන් මම රජයට විරුද්ධව කතා කරන්න නෙමෙයි ආ එහෙම කතා කරනවා කියලා හිතන්න එපා රයිට් එහෙම කතා කරනවා කියලා හිතන්න එපා මම මේ ඔබට තේරෙයි මම මේ කතා කරන්න යන දේ ලෞකිකත්වයෙන් මිදෙන එක ආමෙන් දෙවියන් වහන්සේගේ මේ මම දාලා දෙනවා දේව රාජ්‍ය සොයන්නේක්ද රජය මත යැපෙන්නේක්ද ඔබ ඔබට මතකයි ඉතින් මම දවසක් අත්තිවාරම් ගැන කිව්වා සෑම දෙයක්ම සෙලවෙන්නට යනවා හැම දෙයක්ම හෙලවෙන්නට යනවා නමුත් හෙලවෙන්නේ නැති එකම දේ මොකද්ද දේව රාජ්‍ය ආමෙන් සෙලවෙන්නේ නැති එකම එක දෙවියන් වහන්සේගේ රාජ්‍යයයි ආමෙන් නමුත් ඒ සෙලවෙන්නේ නැති එකම එකක් අපි දැනගෙන තියාගෙන අපි සෙලවෙන දේවල් උඩ හිටගෙන ඉන්නවා අපි සෙලවෙන දේවල් මත යැපෙනවා අපි සෙලවෙන දේවල් ගැන යාඥා කරනවා ආමෙන් ඔව්ද නැද්ද අද ගොඩක් යාඥා රැස්වීම් තියෙනවා Zoom meeting තියෙනවා ඇවිල්ලා මොනවද යාඥා කරන්නේ යාඥා කරන්නේ අරක වෙනස් කරන්න මේක වෙනස් කරන්න මේ ක්‍රමය වෙනස් කරන්න අර පුද්ගලයා වෙනස් කරන්න මේ සිස්ටම් එක වෙනස් කරන්න නමුත් වෙනස් විය යුත්තේ මොකද්ද සබ්භාව දේව රාජ්‍ය තුලට නැගිටින්නට අවශ්‍යයි ආමෙන් අපි දේව රාජ්‍ය ඉල්ලා යාඥා කරන්නට ඕනේ සබාව අපි රජ්‍ය ගැන යාඥා කරමු මං කියන එක වරදවා තේරුම් ගනේද මන් දන්නේ තේරුම් ගන්න එපා වරදවා මං කියන එක තේරුම් ගන්න අපි ඉල්ලිය යුත්තේ දෙවියන් වහන්සේගේ රජකමයි ආමෙන් ආමෙන් දෙවියන් වහන්සේගේ රාජ්‍ය මේ ලෝකෙට එන්නට අවශ්‍යයි ආමෙන් යේසුස් වහන්සේ ආවේ දේව රාජ්‍ය දේශනා කරන්නටයි වෙන මොන මොනවටවත් නෙමෙයි හැමෝම කියන්නේ දේව රාජ්‍ය හැමෝම කියන්නේ දේව රාජ්‍ය ඒ කියන්නේ කවුද රජතුමා දෙවියන් වහන්සේ ආමෙන් කවුද රජතුමාගේ දකුණු පැත්තේ වැඩවෙසන්නේ කවුද යේසුස් වහන්සේ රයිට් ඒක ඊශ්‍රායෙල් සෙනඟට අමතක වෙලා හිටියා ඒ ඊශ්‍රායෙල් සෙනඟ ඒ වර්තමාන ඔවුන්ගේ පාලනයේ හිටපු රෝම මොනවද කියන්නේ රෝම පාලනයේ පෙලිලා මිරිකිලා තැලිලා පොඩි වෙලා කුඩුපට්ටම් වෙලා හිටියේ එහෙම යුගයක ඔවුන් බලාපොරොත්තු වුණා මෙසියස් වහන්සේ එන්න යනවා කවුද මෙසියස් වහන්සේ යේසුස් වහන්සේ ආවත් ඔවුන් උන්වහන්සේව දැනගත්තේ නැහැ නමුත් ඔවුන් බලාපොරොත්තු වුණේ මෙසියස් කියන කෙනා ඇවිල්ලා ලෝකේ සිස්ටම් එකකින් වැඩ කරයි කියලා
ඔවුන් බලාපොරොත්තුනේ ඇවිල්ලා රෝම හමුදාවට විරුද්ධව යුද්ධ කරලා රෝමය පරාජය කරලා ජෙරුසලමේ රාජධානිය නැවත ස්ථාපිත කරයි කියන බලාපොරොත්තුව තමයි ඊශ්‍රායෙල් සෙනගට තිබුණේ. තේරුණාද මං කියන එක? මම කියන එක පැහැදිලිද ඔබට? ඔවුන් හිතුවා මේ මෙසියස් කියන යේසුස් වහන්සේ කියන කෙනා ආවට පස්සේ ඔව් ජෙරුසලමට ඇවිල්ලා රෝමවරුන් ඔවුන් අත්පත් කරගෙන හිටියා. හරියට අපේ රට කවුද මේ පෘතුගීසින්ගේ යටත් වෙලා හිටියා වගේ, බ්‍රිතාන්‍යයට යටත් වෙලා හිටියා වගේ, රයිට්? ඔවුන්ුත් යටත් වෙලා හිටියා රෝමයට. ඔවුන් හිතුවේ මෙසියස් ඇවිල්ලා දේශපාලනික විප්ලවයක්, විපර්යාසයක්, වෙනසක් ඇති කරලා දේශපාලනික පාලනයක් මේ පොළොවේ තියයි කියලා. හැබැයි යේසුස් වහන්සේ එහෙම නෙමෙයි ආවේ. ඔබ දන්නවද වර්තමාන අපි පවා අපේ යාඥාවත් මේ වගේයි. ඔබට තේරෙනවද මේක? පාසම යාළට තේරෙන්න ඇති නේ මං කියන එක? වර්තමානයේ අපේ යාඥාව නුත් හරි මාංශිකයි, හරි භූමිකයි. මේ අම්මලට දෙවියන්වහන්සේ මඟ පෙන්වුවද? එයා කිව්වා ස්වර්ගික තලයේ දේවල් අද වෙනස් කරන්නට යනවා කියලා. ආමෙන්, ආමෙන්. අද ඔබගේ ජීවිතයේ ස්වර්ගික තලයේ දෙයක් ඔබ මේක හරියට වටහා ගත්තා නම් ඔබ ඒ වෙනස තුල ගමන් කරන්නට යනවා. ආමෙන්, ආමෙන්. යේසුස් වහන්සේ මොකද්ද කරේ? බෞතිස්ම කරලා දවස් 40ක් නිරහාරව ඉඳලා ඉඳගන්න. මම පොඩි පොඩි පද දිනනකොට මම කියවන්නම්. Thank you very much. අමාරුවා විතරක් කියන්න. මම එදා ඇවිල්ලා කතා කරා දේව රාජ්‍ය සෙලවීම ගැන. මට මතකයි මේ පුල්පිට් එක එදා හෙල්ලුවා. අදත් හෙල්ලෙනවා. Right? ඔක්කොම හෙලවෙනවා. හැබැයි හෙලවෙන්නේ නැති එකම රාජ්‍ය මොකක්? එකම දේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයයි. ආමෙන්. මේක කියනවා යේසුස් වහන්සේ ඒ දවස් 40ක් නිරහරව ඉඳලා යක්ෂයාගෙන් පරීක්ෂාවන් වලට මූණ දීලා පරීක්ෂාවන් ජයගෙන එළියට ආපු ගමන් කරපු පළවෙනි දේශනාව තමයි මතය 4 පරිච්ඡේදයේ 17 පදයේ කියනවා එතෙන් පටන් යේසුස් වහන්සේ පසුතැවිලි වෙලා මක්නිසාද ස්වර්ග රාජ්‍ය ලං වී තිබේය කියා දේශනා කරන්න පටන් ගත්තා. ආමෙන්, ආමෙන්. මොකද ලං වී තිබෙන්නේ? ස්වර්ග රාජ්‍ය. මොකද ලං වී තිබෙන්නේ? පොඩි ළමයි නම් පුතාලා කියන්නේ මොකද ලං වෙලා තියෙන්නේ? හයියෙන් කියන්නේ මොකද්ද? දේව රාජ්‍ය. මම අතන නමස්කාර කර කර ඉද්දී මම මගේ ආත්මයට කියපු දෙයක් තමයි මේ පොඩි ළමයාට පවා මේක තේරෙන්නට අවශ්‍යයි අද. ආමෙන්. මොකද මේ අනාගත පරම්පරාව, අනාගත පරම්පරාව වුන්ට දේව රාජ්‍ය මනසක් ඇතුව යන්නව පරම්පරාව බිහි වෙන්න ඕනේ. ආමෙන්. දෙවියන් වහන්සේ රජ, දෙවියන් වහන්සේ රජතුමා, උන්වහන්සේගේ රාජ්‍යය එන්න යනවා කියලා යේසුස් වහන්සේ දේශනා කළා. ඔබ දන්නවද අලුත් ගිවිසුමේ සුභාරංචි පොත් 4 සභාව කියන වචනේ මම ඊට කලින් කියලා දෙනවා. දෙසරයක් හෝ තුන්සරයක් තමයි තියෙන්නේ මුළු අලුත් ගිවිසුමේ සුභාරංචි පොත් 4. හැබැයි දේව රාජ්‍ය, එහෙම නැත්නම් ස්වර්ග රාජ්‍ය කියන වචනය 86 වතාවක් ලියවලා තිබෙනවා. මතෙව් පොතේ විතරක් ස්වර්ග රාජ්‍යයේ 36 වතාවක් ලියවිලා තිබෙනවා. ඒ කියන්නේ ඔබට තේරෙනවද යේසුස් වහන්සේ මේ පොළවට ආවේ මොනව කරන්නද? ඔව්, මැරෙන්න තමයි. නමුත් මැරෙනකම් මොනවද දේශනා කළේ? මොනව ගැනද යන තැන කතා කළේ? ස්වර්ග රාජ්‍යය ගැනයි. කන්දුඩ දේශනාවේ කල්පනා කරලා බලන්න ඒ කතා කරපු බීටිටියුඩ්ස් කන්දුඩ දේශනාවේ මෙහෙම සිතින් දිලින්දෝ ආශිර්වාද ලද්දෝ යමක්නිසාද ස්වර්ග රාජ්‍ය ඔවුන්ගේ. ආමෙන්. දැන් ඒ වෙලාවේ තු යේසුස් වහන්සේ බහුතරයෙන්ම කතා කරේ ස්වර්ග රාජ්‍ය ඔවුන්ගේ ආත්මයට නිදහස් කරමින්. කතා කරපු උපමාවන් කියවලා බලන්න. වපුරන්න නැත්තම් මේ මොකද කියන්නේ භූමිය නැත්තම් වපුරන පොළව ස්වර්ග රාජ්‍යයට සමාන වටිද? කෙත ස්වර්ග රාජ්‍යයට සමාන කරලා කතා කරා. රයිට්? මනාලියෝ කන්‍යාවන් 10 ස්වර්ග රාජ්‍යයට සමාන කරලා කතා කළා. උපමාවන් හැම එකක්ම සමාන කරේ දේව රාජ්‍යයටයි. පැහැදිලිද මං කියන එක? කීදනට මං කියන එක පැහැදිලිද? ඒ කියන්නේ මිනිස්සුන්ට නොතේරන දෙයක් යේසුස් වහන්සේ තේරුම් කරලා දෙන්න තමයි උපමාවලින් කතා කරේ. මොකද ස්වර්ගයේ දේවල් පොළොවේ මට්ටමින් බලනකොට තේරෙන්නේ නැහැ. ඒ නිසා උපමා කතන්දර දාලා මේ ස්වර්ග රාජ්‍ය කියන්නේ මෙන්න මේ වගේ දෙයක්, මෙන්න මේ වගේ දෙයක්, ඒකේ කාලය කොහොමද, මෙන්න මේ වගේ. හැම තැනම යන තැන කතා කළේ ස්වර්ග රාජ්‍ය ගැනයි,
Dewa Rajya Ganai. Amin. Amin. Monadun Mahansi Kiyanne. Dewa Rajya Langwathibe. Peminen Nata Yanawa. Itam Atma Ikmanin Peminen Nata Yanawa. Ekat Obava Sudanam Karna Pinisa Thamai. Mama Aave Kila Yesus Vahansi Kiyanawa. Yesus Vahansi Ge Poojava Gana Danagene Hitiya. Mukadda Me Dewa Rajya Palavini De Pasu Tevili Vendone. Dewa Rajya Datul Vendanam. Amin. Dewa Rajya itu atul wen suuda nama kene wen nama pasu tevili bi mati ati atya wasyamai. Dengi pasu tevili bi me papa puja wa kaud geuwe Yesus wahanse geuwa. E geuwe ei un wahanse karna kota gina piyanan wahanse itu yan puluang wana pinisai. Amin. Ekan Yesus wahanse evilla swarga rajya atanatienawa swarga rajya tibenawa e swarga rajya ehwagem polavet endone kiela yaknya karne dikiela diila e gappe ka puravan palama gehuwa Yesus wahanse ge kurusa puja. Amen. Mangkine ka pahadili da itmas Yesus wahanse ko margayai jivanayai satyayai un wahanse Yesus wahanse Un wahanse kere wiswas karna kenata era wena kata wat pianan wahanse betata yanna bae kawuda pianan rajuluwana wahanse deviyan wahanse kidenawada meka therenawada kidenawada meka therenawada dewa rajya gane mokadda den mama eka thamai obata therum kala denne mama kiwwa messias wahanse ewilla eyala hituwe shift ekak polowe rajawarunge me monada kiyanne political desha palanika viparyasayak kiyala hituwata meka desha palanika laukika polowe deyak nemei meka swargika deyak amen amen kiyanna dewa rajya kiyanna dewa rajya hayyen kiyanna dewa rajya amen daniel pote devani parichede Right over the Danavati, Brother Clifford Tooth, Mage Mitraya, Abdene Karaki Lakua, make a Mamma Podikota Sakian, Oba Dakin, Oba Danavati, Dakapu, Sihine, Monada Pilime Gana. Right over Oba Halatina, a Pilime, Ratarangoluak, Itabas, what is the order? Matamatuna Pilivella, Itabas, Pitala. Silver, ita pasi muka kari homo homo dano ane antum ada kakul dek yati patula yakada saha mati mystery tak kakul yati patula akti ena darshan ayak me rajatuma daki nawa right oluwa ratterang order ke mata matakan right oluwa ratterang kohmar pili me daki nawa oluwa ratterang papua live asm pitala manghitan ne laya ridi ita pasi bad saha kalawa pitala Mukadde, kenda, yakade, pada, villa, kotasak, yakade, kotasak, mati. Oluwa mona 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 walin dah dalam ini ratteran. Dalam ini sihine, tapi no pilih me akti no. Oluwa ratteran, Papua ridi, ini pasi badai, kalawa, ek mona de pittal, ini pasi kalawa, ken, alright, ek yakade, ini pasi pada, yata, yakade saha. Mati mishritai. Then me tike theruma, in the kind of sister, me tike theruma, rajayan. Vivida rajayan palane karannata yanawa. Hisakina rajya, Daniel, parivartana kala kiyana me obe rajya. Obe rajya ita passe tava rajyayak enna yanawa. Ita passe tava rajyayak enna yanawa. Api dakina e wagema Babyloni rajya, ita passe Roma adi rajya, eveni rajyan godak kiyala kiyenawa. Ita passe eka me 43 weni pade, Daniel 2:43. Kiaman. Ida pasi me mati saha yakada kien rajya mishritai. Tani loha ne me loha saha mati. Shaktimat neti rajya endanta yanawa. Ida pasi mokadda kiyanne. Yakada mati samaga mishrava tibenama obudutu hein. Ohu manushya jatiin samaga mishravannoya. Ehet yakada mati samaga mishra novannak men ohu ekineka. Eli nositin noyer. Ada make a kino, enda yana rajya, yakadai mati, ekata setren ne wage bedim ti enata yanawa. Ekata setren neti rajya ennata yanawa. Bedena rajya ennata yanawa. Ida passe 44 ඒ රජුන්ගේ දවස්වලදී ස්වර්ගයේ දෙවන් වහන්සේ කිසි කලක නැති නොවන්නා වූ රාජ්‍යයක් පිහිටවනසේක ආමෙන් මොකද්ද කියන්නේ ඒ දවස්සේදී මම විශ්වාස කරනවා අපි ඉන්නේ මේ යුගයේ කියලා අපි ඉන්නේ මේ යුගයේ
Then Daniel ge kale minne me darshaneng deviyan wahanse kiyena ekek avurudu wala vivida rajyan nindanawa ekek siyawas wala dashakayan neme siya dahas wasara wali minne mehema rajyan nindanawa namuth ek kalayak ennata yanawa minne me meti saha yakada mishrita ශක්තිමත් නැති ඉක්මනට වෙන් වෙන රාජ්‍යයක් තියෙන දවසක දෙවියන් වහන්සේ කියනවා ඒ රජුන්ගේ දවස්වලදී ස්වර්ගයේ දෙවියන් වහන්සේ කිසි කලක නැති නොවන්නා වූ රාජ්‍යයක් පිහිටවන්නට යනවා ආමෙන් ආමෙන් මං කියනක පැහැදිලිද ඒ දවස්ෙදී මම විශ්වාස කරනවා අපි ඉන්නේ යුගයේ කියලා දැන් ඒක නිසා තමයි අර වන් ලෝ වන් නෝ නෙමෙයි මොකද්ද මේ වන් එක රටක් එක නීතියක් මේක මෙහෙ අර මේ අර ඔක්කොමලාම මුළු දේශ රටවල් ඔක්කොමලාම වන් වන් කන්ට්‍රෝල් එකකට ගේන්නවා කියලා කියනවනේ මොකද්ද වන් ගවර්න්මන්ට් එක රජයකට ගේන්න උත්සාහ කරනවා රයිට් මේ මේකට තමයි ඒ කියන්නේ දවසක් එන්නට යනවා එකම කරන්සි එකක් මුදල් මුදල් වටිනාකමක් දැන් අපිට රුපියල් ඩොලර් ප්‍රශ්නයක් තියෙනවා රයිට් අපිට ලොකුවට තිබෙනවා මේ මේ මේක මම කියනේම පොඩ තේරුම් ගන්න ইনফরমේෂන්ස් හැබැයි මම තේරුම් ගත්තට පස්සේ අපිට තේරෙයි අපි කොහෙටද මේ යන්නේ කියලා රයිට් දැන් මේ රජයන් නැත්තම් මේ යූ මේ යූනියන්ස් නැත්තම් රටවල් වල එකතුවන් එයාල එකතු වෙලා try කරනවා මුළු ලෝකෙම එක පාලනයකට ගේන්න try කරනවා ඊට පස්සේ මුළු ලෝකෙම එකම මුදල් එකකයකට ගේන්න මම මේ සම කරන්න මේ හෙන ගේමක් දෙනවා රයිට් ඒ කාල පරිච්ඡේදයක තමයි අපි ඉන්නේ Right, මේ කාලේ තමයි දෙවියන් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේ කිසි කලක නැති නොවන්නා වූ රාජ්‍යයක් පිහිටවන්නට යනවා. ඒ රාජ්‍යය ගැන තමයි යේසුස් වහන්සේ කියන්නේ ඒ රාජ්‍ය ලංව තිබෙනවා. ආමෙන්. ඊට පස්සේ මොකද කියන්නේ ඒකේ ආණ්ඩුව අන් සෙනගකට අත්හරිනු නොලබන්නේය. දෙවියන් වහන්සේ කියනවා ඒකේ පාලනය වෙන සෙනගකට දෙවියන් වහන්සේ දෙන්න යන්නේ නැහැ. කවුද පාලනය කරන්න යන්නේ? කවුද පාලනය කරන්න යන්නේ දේවියන් වහන්සේ පාලනය කරන්න යන සෙනගක් ආමෙන් ආමෙන් ඊට පස්සේ මොකද කියන්නේ අතින් නොකපූ ගලක් කන්දෙන් ගැලවි ඇවිත් යකඩ පිත්තල මැටි රිදීද රත්රන්ද පොඩි කරවා කරනවා ඔහු දුටු හේයින් ඒක ඒ සියලු රාජ්‍යවල් පොඩි කර නැති කරන්නේය එයද සදා කාලෙටම පවතින්නේ මහෝත්තම දෙවියන් වහන්සේ මතු සිද්ධ වෙන්න තිබෙන කාරණා රජුට දන්වා තිබේ. ආමෙන්. දැන් එදා වෙන්න යන තියෙන එකක්ද මේක? නෑ. මේ කාලේ තවම ඒක වෙලා නෑ. එන්න යන කාලයක් ගැන කතා කරනවා. ආමෙන්. දැන් ඒ කියන ගල කන්දකින් ගලක් ගැලවිලා අතෙන් නොකැපූ මිනිස්සෙක් හදපු නැති මිනිස්සෙක් අත ගෑවිච්ච නැති ගලක් ඇවිල්ලා තමයි මේ කකුල් දෙකට වැදිලා මුළු පිළිමම කඩාගෙන වැටෙන්න යනවා කියලා කියනවා. ඒ කවුද? යේසුස් වහන්සේගේ දෙවනි පැමිණීමයි. ආමෙන්. යේසුස් වහන්සේගේ දෙවනි පැමිණීම උන් වහන්සේ ඇවිල්ලා මේ සියලු රාජ්‍යයන් බිඳලා පහ නොවන රාජ්‍යයක් මේ පොළවේ ස්ථාපිත කරන්නට යනවා. ආමෙන්. ආමෙන්. ඔබයි මමයි ඒක බලාගෙනද ඉන්නේ? ඔබයි මගේ අවධානය යාඥාව ඒකද? හොඳට කල්පනා කරන්න. මේ වගේ රාජ්‍යයක් ගැන තමයි දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ කතා කරන්නේ. සදාකාලිකව දෙවියන් වහන්සේගේ රාජ්‍යය මේ පොළවට එන්න යනවා යනවාමයි. කීදෙනෙක් දන්නවද යේසුස් වහන්සේගේ දහස් අවුරුදු පාලනය? කීදෙනෙක් දන්නවද? කීදෙනෙක් දන්නවද? සභාව ඔසවා ගත්තට පස්සේ රයිට් යේසුස් වහන්සේ අපි ගායනා කරාමෙන් වික්‍රමාන්විතව තේජසෙන් පිරීලා උ රජතුමා ඒ ස්වර්ගෙන් වලාකුළු වලින් පොළවට බහින්න යනවා ගිනිත් එක්ක ස්වර්ගෙන් ගිනි ඇවිල්ලා පොළවේ සියලු ඒ හමුදාවන් රාජ්‍යයන් විනාශ වෙලා උන් වහන්සේ ධර්මිෂ්ඨ පාලනයක් අවුරුදු 1000 මේ පොළවේ රජ කරන්නට යනවා ආමෙන් ආමෙන් ඒ කාලේදී දේව වචනේ කියනවා යක්ෂයව දන්වැල් දාලා බැඳලා තියෙනවා ඒ කාලේ යක්ෂයාට ඉඩ නැහැ අවුරුදු 1000 යක්ෂයව දන්වැල් දාලා සිර කරලා උන් වහන්සේ ධර්මිෂ්ඨ රාජ්‍යයක් මේ පොළවේ ස්ථාපිත කරන්න යනවා මගේ සහෝදරයා සහෝදරිය එක වෙන්න යනවා යනවාමයි ඔබ බලාගෙන ඉන්නේ ඒ රාජ්‍යයටද
ඒ රාජ්‍යයට ඇතුල් වන පිණිස තමයි යේසුස් වහන්සේ කිව්වේ පසුතැවිලි වෙලා සූදානම් වෙන්න ඒ රාජ්‍යයට සම්බන්ධ වන පිණිස. ආමෙන්. ඒ රාජ්‍යයත් යේසුස් වහන්සේත් එක්ක ආණ්ඩු කරන අය වෙන් කරගන්නේ ඔසවා ගැනීමෙන්. පැහැදිලිද? ඔබ කී දෙනෙක් ඔසවා ගැනීමට සූදානම්ද? ඒ පැමිණෙන්ට යන රාජ්‍යයේ උන්වහන්සේගේ මංගල මේසේ ඉඳගෙන ඒ මොනවද කියන්නේ ෆීස්ට් එක ඒ උත්සවය භෝජනය භුක්ති විඳින්න ඔබ ලෑස්තිද? මේ දැන් ඔසවා ගැනීම සිදු වුණොත් ඔබ ඔසවා ගනිද? කී දෙනෙක් ඔසවා ගැනීම ගැන දන්නවද? ඔසවා ගැනීම රයිට් අපි දන්නේ නැති අය පොඩ්ඩක් උස්සන්න. ඔසවා ගැනීම කියන එක අහලා තියෙනවද? තියෙනවා නම් අත උස්සන්න. නෑ වන්න හරි ඔය තියෙන. දැන් දන්නේ නැති අය අත උස්සන්න. කමන්නේ. Right, danni ne. Right, davasak. Yesus wahanse ke wacana ne davasak enda yanawa deviyan wahanse ge deviyan wahanse tula kelalak nathuwa dharmishtawa un wahanse tula jeevath wena ayawa ekak welawata ekak paaratama ekak shaneyakin me polowen ganna yanawa. Ekak shaneyakin. E davas waladi Amerikawa kiyai taakshane diunu ratawal kiyai aliens la pitasak wala jeevin me minissunu issuwa kiyala. ඔවුන්ට ඒක තේරුම් ගන්න බැරි වෙයි. නමුත් දේව වචනය දන්න අය දන්නවා මේක ඔසවා ගැනීම. පල්ලියට එන හැමෝම නෙමෙයි ඔසවා ගන්න යන්නේ. ධර්මිෂ්ඨව ජීවත් වෙන හැමෝම දවසක. යේසුස් වහන්සේ කියනවා දැන් ඔබ කී දෙනෙක් නෝට් කරාද මං ඇස්පිල්ලම් ගහනවා. කවුරුත් නෝට් කරේ නැහැ. යේසුස් වහන්සේ කියනවා ඇසිපිය ගහන ක්ෂණයකින් ඒ ඊම එන්නට යනවා කියලා. යේසුස් වහන්සේ වලාකුළු මතට එනකොට දෙවියන් වහන්සේ තුල මැරුණු අය සමාදානින් පාරාදේශේ සැතපීලා ඉන්න අය උන් වහන්සේත් එක්ක එකතු වෙන්න යනවා. ඊට පස්සේ ඉතුරුව ඉන්න අය අපි ඒ කාලේ ජීවතුන් අතර සිටියොත් ඒක දැන් වුණොත් මේ මම කියන්නේ මේ තප්පරේ වුණොත් එක පාටම හිස්පුටු මෙතන තියෙන්න යනවා. බෑග් එක වැටෙන්නට යනවා. බයිබල් වැටෙන්න යනවා. මාස්ටික වැටෙන්න යනවා. එක පාටම සමහර අය ළඟ හිටපෙ කරන නැහැ කියලා බලයි. අම්මා නැහැ කියලා බලයි. පුතා නැහැ කියලා බලයි. එක පාටම උන් වහන්සේ තුල කැඳවීම කැලලක් නැති බැටළුවන්ව මේ පොළවෙන් උන් වහන්සේ ගන්න යනවා. කිදුනුන් මේක තේරෙනවද? ඔබ දන්නවද? ඊට පස්සේ අවුරුදු 7ක කාලයක් තුල සුද්ධාත්මන වහන්සේවත් මේ පොළවේ ඉඳ යන්නේ නැහැ. I'm preaching right නේ? සුද්ධාත්මන වහන්සේ මේ පොළවේ නැහැ. ඔබට පාපය ගැන අඟවන්නවත් මේ පොළවේ සුද්ධාමයන් වහන්සේ ක්‍රියා කරන්නේ අර සබාවත් එක්ක යනවා. ඊට පස්සේ ඔබ මේ අහන දන්න දේවල් වලින් තමයි ජීවත් වෙන්න වෙන්නේ. ඊට පස්සේ අවුරුදු 7ක මහා අවුරුදු 7ක පීඩා කාලයක් එන්න යනවා. අන්ත ක්‍රිස්තුස් එළියට බැහැලා ඉතුරු වෙලා ඉන්න කිතුණුවන්ව මොනවද කියන්නේ මර්ධනය කරන්න මරන්න try කරන 666 එන්න යනවා. ඒක ගත්තේ නැත්තම් ඔබව මරන්න යනවා. එවැනි ලොකු පීඩා කාලයක් තුලින් යන්නට යනවා. ඊශ්‍රායෙල්ට විරුද්ධව ජෙරුසලම්ට විරුද්ධව රටවල් බොහෝ ගණනාවක් එකතු වෙලා යුද්ධෙට යන්නන අවුරුදු 7ක්. හැබැයි සභාව යේසුස් වහන්සේත් එක්ක ඔසවා ගන්න ලැබුවා. ආමෙන්. අවුරුදු 7කට පස්සේ මම මේක ප්ලෑන් කරන්න ආවේ නැහැ කියන්න මුත් කියන්න වෙනවා. අවුරුදු 7කට පස්සේ ඊශ්‍රායෙල් සෙනගට මුළු රටවල් එකතු වෙලා ඊශ්‍රායෙල් ජාතියට ගහන්න යනකොට යේසුස් වහන්සේ වික්‍රමාන්විතව ස්වර්ගයෙන් බහැලා එන්නට යනවා. ස්වර්ගයෙන් ගිනි ඇවිල්ලා පොළවේ සියලු හමුදාවන් සියලු රාජ්‍යයන් විනාශ කරලා උන්වහන්සේ අවුරුදු 1000ක් මේ පොළවේ රජ කරන්නට යනවා. ආමෙන්. ඒ අය දන්නවද? මම හිතනවා අර පාපෙට වැටිලා නැති වෙච්ච රාජ්‍ය කොහොමරි උන්වහන්සේ මේ පොළවේ පිහිටවලා තමයි පස්ස බලන්නේ. ආමෙන්. අපුඩි ගහමු රජුරුවන්ගේ රජතුමාට, රජවරුන්ගේ රජතුමාට. ආමෙන්. යේසුස් වහන්සේ කතා කරේ පුතේ දුවේ මේ රාජ්‍ය එන්න යනවා මේ පොළොවට. ආමෙන්. හැබැයි අද වර්තමාන කිතුනුවා කන බොන දේ මත නැහෙනවා. රයිට්. රෝම පොතේ දේව රාජ්‍ය මේ දේව රාජ්‍ය කොයි වගේද? රෝම 14:17 මං කියවන්නම්. ඒකේ රෝම 14:17 ලියාගන්න. ලියා ගන්න. 14:17 කියනවා මක් නිසාද? දෙවියන් වහන්සේගේ රාජ්‍ය කෑමත් බීමත් නොවේ. ධර්මිෂ්ඨකමද සමාදානයද සුද්ධාත්මයන්න් තුල ප්‍රීතියද වේ. ආමෙන්. පැහැදිලිද මේක?
Dewa Rajya kianne, ada yang api balapurutu ini mukadd, api udhamane, netivela, dollar rekai, rupiah lah, agak ekatan agak travel lah, api tak amme par kab, mana tu kianne, atirik travel lah, hal atirik travel, api dem balapurutu ini, ini mana sakni? Dewi an masuk ke wacan ini kinoa, Dewa Rajya, kiam bhima kianne nimi, api tak kiam bhima onne doni. Kamu bi moni, habe mikir kena dewa raja kamu bi magan nemei, eka darmista kama ganai, oba darmista ida. Irbasa kena eka samadane ganai, sah shuddhat me anan tulah priti ay, aduk kita nu anta priti eti benawa de. Kita ni udah kian de pulu anta deng wedding wala, okkoma jahutang natala, okkoma karan no ne wedding ka kerala, lasan natano heita merunat, hita ta sepai. Yannya mana gini bilat itu kira dana ni? Hebat, kita nu awan obat ayat terima kian anda bulan dah hitam merunat hitam sepai kira. Amin. Kini kini satu tuh. Mata mama tahu mana taruh nai? Mata wife ye mata kerana awal urdu parking awal dah hatali hai kira. Edman taruh nai? Adama eka tekuma manusiko wetila danis tuwal ella inno kote. Aduh deh, saya nama ini nak kotak parik, uncle kene t-shirt teh dag ni inno youth have no age kira. Tarun ya te, wayasak neh kira. Amin. Amin. Right. Paul, tu ma kira nama Devian Mahan setulam marane mat laba ya. Amin. Kira ni corona ni sab bayu na ada. Merah kira bayu na ada. Right, badagin ni indah ekila, mereka ekila bayai itu. Oba mukadukaran, oba me lo, langka, we tatwe, nisa, helavila itu inne. Nanti oba samadhan ini inno ada mekale. Mama kini kekiden kita teren wada. Devian wahanse, mek siolu manusian siolu palan entah ihalin, rajawuru rajatumawa innawa. Un wahanse tham singhasane innawa. Amin. Amin unwahan sekina mama ge kurulla gana macer salakan wanang numba gana mage pute duwe mama salakan ni ned. Amin. Amin. Numbe kondeak wetenu kota devian wahan sekina ekka hissa keakwat numba nodena wetenda yanne ne kiala. Amin. Ekena wetena hema kondeak gani unwahan seta opava sihi wenawa. Amin. Matat giya urude covid positive wela hitiya. Masa yang gelar pasi makit kondo helen na patangga tamangkal panaga Dewi Anwar sen mawas send sihirno hati. Amin, amin Dewi Anwar sen tamu raju tu mai. Oba viswasa kerono adek. Amin ini pasi mati uhai ini paricci de mula dekiran namut palamu kute unwan sen raja darmistik mai soya palla mesial nubalad denulebe. Oba de viswasa ide mek. Yesus wanita muka dikian ni, andi inne mona wada, palan inne mona wada, heita khan inne mona wada, bon inne mona wada, kila khana salu inne pa, ek pas seduan inne pa, palomu kota mage raja darmista kamae pas yanne mesial numbat lebenawa. Amin, amin. Mama, oba danna, mama yana dehil le gaman, pahu gya aurudu deka thula. Mama kian na mulu langka mama mehem haru na mama dewa raja tulis nisa selawuni nih, amen. Leda wenna puluang, awasita wenna puluang, agahinga kame wenna puluang. Namu selawuni nih, kisi adu ag devian wahansi apitah tipe nih, un wahansi tiyan nih, amen. Ini sama angupu per dairi mat keranda awe. Dewa Raja Anua Yana Kenek Ven Evitame Sial Divyan Mahasa Udala Labe Nuna Kila Danna Ma Un Mahasa Danna Ma Ke Sahodariya Sahodariya Upad Vishwasa Ida Dekha Upad Vishwasa Ida Me Khaale Tula Divyan Mahasa Ke Raja Dharmishtak Mai Soyan Hamam Vile Me Yaakya Kana Swami Ni Obe Ke Raja Pemine Ma ए राज्य इनको टे ममते राज्य टे हाउल ले ला इन्ने पिने समामत धर्मिष्टव शुद्धव दिव्यान महासे दुलो जीवात्व इन्ने टोने माते उदाहरण में विषय हातरे कीनो नवतात नुबटे किया मी दानवात्वे दानवांते एक उटा दिव्यान महासे के राज्य टे अतुल्वी मटे वडा ओटुए कुटे इंदी कटुए का सिदुरा
සිඳුරෙන් යන්න පහසු යයි කීසේක. මොකද යේසුස් වහන්සේ කියන්නේ? ධනවතෙකුට ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙනවට වඩා ඔටුවෙකුට ඉඳි කට්ටක ඇහක් තුලින් යන්න පුළුවන්. මේක ඉඳි කට්ටක් ඇහක් කියන්නේ අපි මහා ඉඳි කට්ට නෙමෙයි. රයිට්? ඉඳි කට්ටක ඇහ දන්නව නේද? ඉඳි කට්ට ඇහ කියන්නේ ඒ කියන්නේ මොනවාද නීඩල් අයි කියන්නේ නැත්තම් අර ආ ඔය ඉඳි කට්ට සිදුර කියන්නේ මේ ඉඳි කට්ටේ සිදුර නෙමෙයි. රයිට්? ඒක කියනවා අර දොරටුවක් තියෙනවා. අබ හැම මේ කාලේ බලකොටු තියෙනවා බලකොටු ඊට සෝබ දැකලා තියෙනවා ලොකු දොරටුවක් තිබෙනවා අරිනවා පොඩි දොරක් දැකලා තියෙනවද පොඩි දොරවල් ඒකේ මිනිස්සුෙකුට විතරයි යන්න පුළුවන් දැන් නමුත් මේ හවස එක වෙලාවකට පස්සේ මේ දොරටුව වහනවා හරි මේ වෙලාවකට පස්සේ මේ දොරටුව වැහුවාම වෙළඳාමේ ගියපු අය ඔටුවොත් එක්ක එනවා බඩු ඔටුවගේ පිටේ දාලා මුට්ට රයිට් ගැට ගහලා අර මහා ගේට්ටුව අරින්නේ පරක් විලා ආවොත් අර පොඩි ගේට්ටුව අරලා තිනවා ඒ පොඩි ගේට්ටුවෙන් සමාකලාට ඔටුව දන ගහගෙන මෙහෙම මෙහෙම ඇදගෙන තමයි බෙල්ල පාත් කරලා අර බඩු ටික මිරිකවලා එහෙම එහෙම තමයි අතලා ඒ ගේට්ටුවෙන් ඇතුළට ගන්න ආරක්ෂාවට කීයක පැහැදිලිද කියනවා ඔටුවේකට ඒක ඇතුළෙන් යන එක ලේසි ධනවතුකට ස්වර්ග රාජ්‍යයට යනවට වඩා මොකද්ද මකින් කියන්නේ ධනවත් වෙන්න එපා කියලාද නෑ ධනවත්කම පස්සේ යන්න එපා කියලා ඉබ්නුහන්සේ කියන්නේ. ආමෙන්. දේව රාජ්‍ය අනුව යන්න. එලිදරව් පොතේ කියවනවා එලිදරව් 11 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදේ මොකද්ද කියන්නේ? සිස්ටර් කියවන්න පුළුවන් නම් 11යි 15 එලිදරව් 11යි 15. Yes. සත්වනි දූතයාද පිම්බේය. එවිට ලෝකයේ අධිපතිකම අපගේ ස්වාමින් වහන්සේටද තමන් ක්‍රිස්තුස් වහන්සේටද වූයේය. උන්වහන්සේ සදා කාලයටම රජ කරන සේක්යයි කියන මහත් ශබ්ද ස්වර්ගයේ හිවිය. ආමෙන්. මෙතන කියන සත්වෙනි දූතයාගේ දූතයා පිමින හොරණෑව. මේ ඉදිරව පොතේ මේ වෙන්න තියෙන එකක් කියන්නේ. මොකද්ද කියන්නේ? ලෝකයේ අධිපතිකම අපේ ස්වාමින් වහන්සේටද තමන් ක්‍රිස්තුස් වහන්සේටද වූයේය කියලා කියනවා ඒ දවසේදී. මං අර කිව්වේ යේසුස් වහන්සේ එනකොට ලෝකයේ අධිපතිකම දෙවියන් වහන්සේ යේසුස් වහන්සේගේ අතට එන්නට යනවා. ආමෙන්. කල්පනා කරන්න යේසුස් වහන්සේගේ අතට මේ සියල්ල ආවම කොහොමද වෙයිද? ආමෙන්. ඒක එන්නට යනවා. සදා කාලෙටම උන් වහන්සේ රජකම් කරන්නට යනවා. ආමෙන්. ඔබයි මමයි ඒ රාජ්‍යයට හවුල්කාරයෝද? ආමෙන්. කවද්ද යේසුස් වහන්සේගේ දේව රාජ්‍ය මේ කියන දේව රාජ්‍ය එන්නේ? සිස්ටින්ද ගන්න ලූක් 11 වෙනි පරිච්ඡේදයේ සමාන ලූක් 17 වෙනි පරිච්ඡේදයේ 20 21 මෙහෙම කියනවා 20 වෙනි පදයේ සහ 21 වෙනි පදයේ කියනවා දේව රාජ්‍යය කොයි කලක එන්නේදයි පරිසිවරුන් විසින් ඇසු බැවින් උන් වහන්සේ උන්ට උත්තර දෙමින් දෙවියන් වහන්සේගේ රාජ්‍ය පෙරහැර සහිතව නොඑන්නේය. එහෙමද තියෙන්නේ සිංහල බයිබල් එකේ? හරි නේද? කොහොමද කියන්නේ? පෙරලා ගත්ත කෙනෙක් මං කියු මේ මම දාගත්ත බයිබල් පදේ හරි නේද? රයිට්? ලූක් 17:20. Yeah. දෙවන් වහන්සේගේ රාජ්‍යය කොයි කලක එන්නේදයි පරිසිවරුන් විසින් ඇසූ බැවින් දැන් පරිසිවරු යේසුස් වහන්සේගෙන් අහනවා ඔය කියන දේව රාජ්‍ය කවද්ද එන්නේ කියලා. මොකද මෙයාලා බලන් ඉන්නේ අර රෝම පාලනය වෙනස් කරන රාජ්‍යයක් ඒ කියලා. ඊට පස්සේ උන්වහන්සේ ඔවුන්ට උත්තර දෙමින් දෙවන් වහන්සේගේ රාජ්‍ය පෙරහැර සහිතව නොඑන්නේය. දැන් දේව රාජ්‍යද යේසුස් වහන්සේ කියනවා දේව රාජ්‍ය අර පෙරහැර එන්නේ කොහොමද? ඉස්ලාම කොහොමද පෙරහැර එන්නේ? නෑ. වා නෑ. නුවර පෙරහැර දැකලා තියෙනවා. මම නුවර ඊට පෙින්ද මම පොඩි කාලේ එකම එක සැරයක් දවල් පෙරහැර බලන්න ගිහලා තියෙනවා. චූටි කාලේ ඊට පස්සේ ගිහිල්ලාම නෑ. කොහොමද වෙන්නේ? වෙඩි තුනක් ඇහෙනවා. ඩීංගාල එකක් පිපිරෙනවා. ඊට පස්සේ තව විනාඩිකින් තව ඩීංගාල එකක් පිපිරෙනවා. දැන් මිනිස්සු දන්නවා රයිට් දෙවෙනි එක පිපුරන තව එකක් පිපුරන්න නෑ. ඊට පස්සේ තමයි පෙරහැර පටන් ගන්නෙ. තුන්වෙනි එක පිපුරන පස්සේ තමයි අර මාලිගාවෙන් පෙරහැර එන්නේ. ඒකත් ඉස්සලාමේ දැන් කොහොමද එන්නේ? දැන් එන්නේ කොහොමද? කසපත් තට්ටා සට්ටා ගාගෙන එනවා. රයිට්. එතකොට දන්නවා ආ දැන් එනවා කියලා. දේව රාජ්‍ය එහෙම එන්න යන්නේ නැහැ. කාටත් කිය කී ආවත් කොහොම වෙයිද? ඇයි ඇයි එහෙම කිය කී එන්නේ නැත්තේ? ආ තුන්වෙනි එක එන්න කලින් ඔක්කොම කරගමු. ආ තුන්වෙනි එක එන්න කලින් අද සොමියෙමු කියලා ඔක්කොම කර දහුටන් ටික නටයි. ආ නෑ දෙවියන් වහන්සේගේ රාජ්‍ය මොකද කියන්නේ? එහෙම එන්නේ නැහැ. ඊට පස්සේ 21 කියනවා බලව ඒක මෙතනයි එතන යයි නොකියන්න ඔය. ඒක එතන තියෙනවා. ආ ඒක මෙතන තියෙන එහෙම තැනක් එහෙම දෙයක් නෙමෙයි මේක. මොකද කියන්නේ? මක්නිසාද දෙවියන් වහන්සේගේ රාජ්‍ය නුඹලා
ඇතුලේයි කිසේක. ආමෙන්. ආමෙන්. කී දෙනෙක් තුල දෙවියන් වහන්සේගේ රාජ්‍ය දැන් තියෙනවද? කී දෙනෙක්ව දෙවියන් වහන්සේ පාලනය කරනවද? කී දෙනෙක් උන්වහන්සේගේ පාලන යට නඩත්තු වෙනවද? කී දෙනෙක්ව දෙවියන් වහන්සේ මඟ පෙන්වනවද? ඔබ කරන හැම දෙයක්ම රජතුමා කරන කියන්න කරන්න කියන දේවල්ද කරන්නේ? ඔබේ ජීවිතයේ රජතුමාගේ පාලනයේද තියෙන්නේ? ඔබේ සම්බන්ධතාවයන් දෙවියන් වහන්සේගෙන් රජතුමාගේ කැමැත්ත යටතේද තියෙන්නේ? ඔබ කී දෙනෙක් දේව රාජ්‍ය ඔබ තුල තිබෙනවද? ආමෙන්. මම දන්නේ මේක මෙයාලට තේරෙනවද කියලා. කී දෙනෙකුට ආත්මයට මේක දැනෙනවද? මේ දේව රාජ්‍ය. මේ දේව රාජ්‍ය මම කියන්නම්. මේක මේ මේ දර්ශනය මේ යාඥාව මේ අපේක්ෂාව ස්වාමීන් ඔබගේ රාජ්‍ය පැමිණේවා කියලා යාඥාව අපේ සභාව කරන්න පටන් ගත්තාම මම කියන්නම් පීඩාව අපිට නවත්වන්න බෑ. හැබැයි දේව රාජ්‍ය නේක නවත්වන්න කාටවත් බෑ. ආමෙන්. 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 පීඩාව දේව වචනේ සත්‍යතාවයක්. ඒක එන්න යනවා. ඒක අපිට යාඥා කරලා ඕන්නම් ටිකක් ප්‍රමාද කරගන්න පුළුවන්. නමුත් එන්න යනවා. ඔබ බලාපොරොත්තු වෙන්නේ භූමියේ වෙනසක්ද ආත්මික තලයේ වෙනසක්ද? මං කියන එක පැහැදිලිද? අද වේගයෙන්ම වර්ධනය වෙන සභාව කොහෙද තියෙන්නේ? මොන රටේද? චීනේ. චීනේ සභාවන් විවෘත කරන්න 50ක්වත් නැහැ. තහනම් 100%ක් තහනම්. බයිබලයක් අතේ තිබුණොත් හිරේ, සුභාරංචි කියලා මාටුනොත් හිරේ. හැබැයි පනත් තියෙන අද ලංකාවේ පාර්ලිමේන්තු පනතක් තියෙනවා ලංකාවේ සභාවන් නීතිගත කරන්න. ඒක සීමා කරන්නද දැන් ට්‍රයි කරන්නේ? ලංකාවේ එහෙම තිබිලත් දේව රාජ්‍ය වර්ධනය වෙන්නේ නැති ඇයි? ඇයි? ඇත්තටම උන්වහන්සේගේ රාජ්‍ය සභාව තුල අපි ඉඩ දීලා නැහැ. මං කියන එක පැහැදිලිද? උන්වහන්සේගේ රාජ්‍යයට අපි ඉඩ දීලා නැහැ. මං ආයෙත් එන්න. උන්වහන්සේගේ රාජ්‍ය ඔබ තුලයි. ළඟ එක්කනට හැරිලා අහන්න, ඔබ තුල දෙවියන් වහන්සේගේ රාජ්‍යය තියෙනවද? තියෙනවද? ඔයා කරන හැම දෙයක්ම දෙවියන් වහන්සේ රජතුමා වට කියපු දේවල්ද කරන්නේ? ඔයාගේ ශරීරය දෙවියන් වහන්සේට බාරයිද? අහන්න අහන්න අහන්න. ඔබ තුල දෙවියන් වහන්සේගේ රාජ්‍යය තිබෙනවද? ඊට පස්සේ මම කියුවා වගේ මොනවද කියන්නේ, කන්‍යාවන් දස දෙනා ගැන අපි දන්නවා මේ කතාව. 10 දෙනෙක් ලෑස්ති වෙලා ඉන්දියා මනමාලය එනකම්. රයිට්. මනමාලය කොයි වෙලේ එනවද කියලා දන්නේ නැහැ. රයිට්. පහන් පත්තු කරගෙන තෙල් දාගෙන හිටියා. දැන් මේකත් මොකද්ද කියන්නේ? එකල තමන්ගේ පහන් රැගෙන මතේ 25 එකේ මේක කියන්නේ. ඒ එකල තමන්ගේ පහන් රැගෙන මනාලය පෙර ගමනට පෙර මගට ගිය කන්‍යාවන් දස දෙනාට ස්වර්ග රාජ්‍ය සමාන කරනු ලබන්නේ. 10 දෙනෙක් ගියා මනමාලය එන්න, පාරට ගියා පහන් තියාගෙන තෙල් දාගෙන. සමහර කට්ටිය පහනට තෙල් දාගෙන පත්තු කරන් ගියා 5 දෙනෙක්. 10 දෙනෙක් හිටියා. අතේ පහනක් තියෙනවා. අපි මන් දන්නේ අපි හිතන පහනද වෙන ලොකු පහනක්ද මම දන්නේ නැහැ. ලොකු පහනක් වෙන්න ඇති. ඒකට තෙල් දාලා පත්තු කරගෙන 5 දෙනෙක් ගියා. තව 5 දෙනෙක් ගියා තෙල් දාලා පත්තු කරගෙන කෑනකකුත් අරගෙන ගියා. ඇයි? මනමාලය කීයට ඉද දන්නේ නැහැ. මේක පිච්චිලා පිච්චිලා ගිලා තෙල් ටික හිඳිලා ගියොත් ආයෙත් මම තෙල් ටික දා ගන්නවා. ඒ බලාපොරොත්තුෙන් 5 දිනක අන්තිමට ගියාට පස්සේ අර පහනේ තෙල් තිබුණ අයගේ තෙල් ඉවර වෙලා නිමිලා නිින්ද ගිහිල්ලා දිවෙලිය දාගෙන ඉන්නකොට අර කපාට එක්කෙනෙක් කියන, අන්න අන්න මනමාල එනවා, මනමාල එනවා, මනමාල එනවා කියලා ටක් ගාලා කුණු කියලා පිය දාලා මෙව්වා කරලා බලද්දි පහනේ තෙල් නැහැ. අර 5 දිනකෙත් නිමිලා. හැබැයි මොනවද කියන්නේ, එහල ළඟ වැඩිපුර තෙල් තිබුණ නිසා ටක් ගාලා තෙල් පුරවලා පහන පත්තු කරගෙන මනමාලව පිළිගත්තා. ආමෙන්. මං කියන එක පැහැදිලිද? මේ අපි ඉන්න කාලේ කොයි වෙලේ උන්වහන්සේගේ පැමිණීම සභාව ඔසවා ගැනීම වෙයිද මම දන්නේ නැහැ. අපි දන්නේ නැහැ. අද රෑයිද හෙටයිද? අද ගොඩක් කට්ටිය ඉරිදා එනකන් ඉන්නවා දෙයනේ පසුතැවිලි වෙන්න. සමහරක් අය පව් කරපු ගමන් පසුතැවිලි වෙන්න බලාගෙන පව් කරනවා. සමහරක් අය පව් කරනකොට යේසුස් වහන්සේගේ ලේ තියෙනවනේ කීකේ පව් වෙනවා. පව් කරනකොට උන්වහන්සේ ආවොත් සමහර කට්ටිය මං කිව්වා වගේ ඉරිදට එනවා. ඉරිදා පසුතැවීමේ ගීතිකාවක් කිව්වේ නැත්නම් චර්ච් එකත් එක්ක අවුල්. සිස්ටර් ඔයා වැඩක් නැහැ, ඔයා සූදානම් කිරීමක් කළේ නැහැ, ඉවරයි.
මෙහෙ ඇවිල්ලා සූදානම් වෙන්න එපා. මේක සැමරීමේ දවසක්. ආමෙන්. මෙතනට ඇවිල්ලා දෙවියන් වහන්සේ පහුගිය සතිය තුල ඔබ ආපු විජයග්‍රාහි ගමනට নমස්කාර කරලා දේව වචනයෙන් පන්නරයක් අරගෙන ඒ වචනේ එළියට ගෙනියන්න එන්න ඕනේ. ආමෙන්. ආමෙන්. ඔබ දේව රාජ්‍යයේ කෙනෙක්ද? ඔබ දේව රාජ්‍ය නම් ඔබ සඳුදත් ලෑස්ති උදේත් ලෑස්ති රාත් ලෑස්ති නිදාගත්තත් ලෑස්ති නැගිට ගමන් ලෑස්ති ඔබට බය වෙන්න දෙයක් නැහැ හෙට මැරුණද දැන් යේසුස් වහන්සේ ආවත් මම යනවා ස්වර්ගයට කියන්න පුළුවන් වෙන්නට ඕනේ ඔබ ලෑස්තිද ඔබ ලෑස්තිද ඔබ පැත්තන් තාම මේ පොළවේ රජයේ අරකේ ආර්ථිකයේ රටේ වෙනසක් වෙනකම් බලන් ඉන්නවද දේව රාජ්‍ය වෙනකම් බලන් ඉන්නවද Oh, kidene kuda deva rajya penawada. Kidene kiyana swamini ubage rajya swargaye men me polowe hiditu weva. Amen. Amen. Yesus wahanse palane karanakota apith unwahanseth ekak palane karannata enawa. Amen. Wow. Meka lassanayida nenda? Meka lassanayida nenda? Oba dannada Yesus wahanse තව දෙයක් කියන්න කවද්ද මේකේ ඉන්නේ කියලා කවද්ද මේ දේව මේ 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 රාජයේ ඉන්නේ කියලා යේසුස් වහන්සේ රොටි කඩලා රයිට් මොනවද කියන්නේ රාත්‍රී භෝජනයේ අවසාන රාත්‍රී භෝජනයේ රොටි කඩලා මිදියෝෂ බෙදලා ඔක්කොම කරාට පස්සේ කියනවා නැවත මාගේ රාජ්‍යයත් එක්ක එනකන් මම මේක කරන්නේ නැහැ ආමෙන් ඔබ දන්නවද මේක මේ බයිබල් පදේ අපි පෙරලා ගමුද යැ කියවන්න. එහෙත් මාගේ පියාණන්ගේ රාජ්‍යයේදී මා නුඹලා සමග අලුත් මුද්‍රික පානය බොන දවස දක්වා මෙතෙන් පටන් මේ මිදිපල යුෂ නොබොන්නේ මි නුඹලාට කීමි කීසේක. කීවෙනි පදේද? 1:26 29 වෙනි පදේ. මතේව? මතේව 26 වෙනි පරිච්ඡේදයේ 29. රයිට් 29 හරි ඒක තමයි. එහෙත් මාගේ පියාණන් වහන්සේගේ රාජ්‍යයේදී මා නුඹ සමග දැන් කොහෙදද මේ කියන්නේ? දැන් යේසුස් මේ මේ පින්තූරේ හොඳට මතකද මට සමා වෙන්නේ මේක පොඩ්ඩක් ඉගන්වීමක් වගේ බෝරින්ද මම දන්නේ නැහැ බෝරින් නම් ඔව් කියන්න බෝරින් නම් ආමෙන් කියන්න ආමෙන් Thank you අදන්න වැරදුනා කියලා රයිට් හැමෝම උද්‍යෝගයෙන් නම් ආමෙන් කියන්න ආමෙන් යේසුස් වහන්සේ දැන් හොඳට බලන්න මේසෙක ඉඳගෙන ගෝලියොත් එක්ක ඉඳගෙන රොටි කඩලා මේ මගේ ශරීරයයි මේ මගේ ලේයයි නුඹ උදෙසා මම කඩෙන්න නැ මගේ ඇඟයි ඔබ උදෙසා පව් උදෙසා මම හෙලන්න නැ රුධිරයයි කියලා මේ ඔක්කොමත් එක්කම මේ රාත්‍රී භෝජනයේ ෆීස්ට් එක නැත්තම් මේ මේ උත්සවයේ මංගල්‍ය උන්වහන්සේ සමරලා කියනවා එහෙත් මාගේ පියා අහුම්කම් දෙන්න මතේ 26 29 එහෙත් මාගේ පියාණන්ගේ රාජ්‍යයේ හිද්දී ඔච්චර වෙලා කතා කරා එන්න යන රාජ්‍යයක් ගැන දැන් කියනවා ඒ රාජ්‍යයේදී ආමෙන් ඒ කියන්නේ ඒක පැමිණුනහම මා නුඹ සමග අලුත් මුද්‍රික පානය බොන දවස දක්වා මෙතෙන් පටන් මේ මිදියුෂ නුඹ සමග නොබොන්නේ මිදියුෂ නොබොන්නේ මේ නුඹලාට කියන්නේ යේසුස් වහන්සේ කියනවා ආයේ ඔයාලත් එක්ක මම රාජ්‍යයේදී මම මෙච්චරකල් එන්න යන රාජ්‍ය එන්න යන රාජ්‍ය එන්න යන රාජ්‍ය ඒ රාජ්‍ය ආවහම ඔයාලත් එක්ක තමයි ආයේ මම මේක සමරන්න යන්නේ ආමෙන් ආමෙන් ඒ සැමරීම වෙන්න යන්නේ ඔස්සවා ගැනීමත් එක්කයි ආමෙන් හැබැයි එතකන් උන්වහන්සේ කියනවා අපිට මේක හැමදාම කරන්න කියලා ආමෙන් මොකද උන්වහන්සේගේ ශරීරයේ කැඩීම රොටි කැඩීම මිදියුෂ මුද්‍රික පානයට පංගුකාර වීම අපි හැමදාම කරන්නේ මොකද්ද උන්වහන්සේගේ මරණය සිහිපත් කරලා අපි අපිවම මිනිස්සේ කරලා පස්සු තැවිලි වෙලා සූදානම් වෙලා ඉන්නවා හැමදාම සූදානම් වෙනවා හැමදාම ලේ වලින් සේදෙනවා හැමදාම ධර්මිෂ්ඨව ඉන්නවා හැමදාම කැලලක් නැතුව ඉන්නවා හැමදාම පවු නොකර ඉන්නවා උන් වහන්සේගේ ලේ වලින් සේදිලා ඉන්නවා උන් වහන්සේ සබාව ඔසව ගන්නකොට මම එකතු වෙලා උන් වහන්සේත් එක්ක මේ මේසේ පංගුකාරයෙක් වෙන පිණිස කී දෙනෙකුට ඒක ඕනේද කී දෙනෙකුට ඒ රාජ්‍යයට ඇතුල් වෙන්න ඕනේද ඒක තමයි යේසුස් වහන්සේ කතා කරපු දේව රාජ්‍ය. එතන සමාදානය. එතන ප්‍රීතිය. මේ පොළොවේ වේදනාවන් අපිට මේ පොළොවේ ඉන්නකම් තියෙයි මගේ සහෝදරය සහෝදරිය. නමුත් ඔබටයි මටයි විතරයි බලාපොරොත්තුවක් තියෙන්නේ. ආමෙන්. ආමෙන්. ඔබටයි මටයි විතරයි බලාපොරොත්තුවක් තියෙන්නේ.
මේ ළඟදී මගේ මගේ වයිෆ්ගේ යාළුවෙක්ගේ ළඟම යාළුවෙක්ගේ අම්මා කෙනෙක් නැති වුණා. ඒ අම්මා නැති වුණාම අපිට තිබුණ එකම සතුට ඒ අම්මා ස්වර්ගයට ගියා කියන සතුට විතරයි. ආමෙන්. මේ මේ මගේ වයිෆ්ගේ ආච්චි තමයි මේ මුළු පවුලටම කැළවීම සුභාරංචිය කියලා තියෙන්නේ. පැහැදිලිද මේක? ඊට පස්සේ අපි දෙන්නා වෙනම කතා කරලා බලන්න අපේ ආච්චි නැනා මෙයාලට සුභාරංචිය කිව්වේ නැත්නම් අද ඒ සතුට නෑ නේද? පිළිකාවක් ඇදලා මැරුණේ. පිළිකාවක් ඇදලා මැරුණේ. නමුත් ඔබටයි මටයි විතරයි මේ බලාපොරොත්තු තියෙන්නේ මගේ සහෝදරය සහෝදරී. මම කොවිඩ් හැදිලා ඉද්දි රයිට් මම කල්පනා කරා අනිත් කය දිහා බලනකොට මම කල්පනා කරා අපිට ඇදහිල්ල තියෙනවා. එයාලට ඇදහිල්ල නෑ කියලා දෙයක් නෑ. අපිට යේසුස් වහන්සේගේ ලේවලින් නාමයෙන් සුවේ තිබෙනවා. එයාලට ඒක නැහැ. අපිට හරි කමක් නැහැ. දෙවියන් වහන්සේ ඉඩ හැරලා අපිට මැරුණා කියමුකෝ. ස්වර්ග රාජ්‍යයට යනවා කියන බලාපොරොත්තුව තියෙනවා. එයාලට ඒකත් නැහැ. අපි කොච්චර ආශිර්වාද ලද්දෝද? අපි කොච්චර ආශිර්වාද ලද්දෝද? ආමෙන්. ආමෙන්. මං කියන එක තේරෙනවද ඔබට? හැබැයි බලන්න මේ පණිවිඩය, මේ පණිවිඩය කිව්වේ නැත්නම් කී දෙනෙක් විනාශ වෙනවද? රයිට් බලන්න මතේව පොතේ 4 පරිච්ඡේද 23 මොනවද කියන්නේ? තවද යේසුස් වහන්සේ ඔවුන්ගේ සිනගෝවල උගන්වමින්ද රාජ්‍යයේ සුභාරංචිය දේශනා කරමින්ද. මොකද සුභාරංචිය? මොකද සුභාරංචිය? හයියෙන් කියන්න. නැවත රාජ්‍යයේ සුභාරංචිය හැමෝම පෙරලා ගන්න. මතේව 24 මතේව 4:23 4:23 තප්පරයක් ඉන්න මෙයාලට පෙරලා ගන්න ඉඩ දෙන්න. ලියා ගන්න, ලියා ගන්න, ටක් ගාලා පෙරලා ගන්න. මතේව 4:23 අනේ කී දෙනෙක් අවංකවම ආත්මෙන් අහන් ඉන්නවද මේක? කීදෙනෙක් අහන් ඉන්නවද? මම කැමති නෑ බයිබල් පද නැති දේශනා කරන්න. රයිට්. මම පුළුවන් තරම් මේ බයිබල් පද පෙන්වන්න උත්සාහ කරන්නේ කොච්චර හරයක් දේව රාජ්‍යයට දේව වචනේ තියෙනවද කියන එක. හැබැයි අද අපි මොනවා ගැනද කතා කරන්නේ? සඵලත්වය ගැන. අපිට අද පල්ලියට ගොඩක් ආවේ අද මට ඔළුව රත තියලා යාඥා කරගන්න ඕනේ, අද මට මේක ලැබෙන්න ඕනේ, අරක වෙන්න ඕනේ, දේව කැමැත්ත නම් මම මෙහෙට යන්න ඕනේ, අරක කරන්න ඕනේ. අද කොච්චර self centered ආත්මార్థකාමීද මිනිස්සු? මම නැවත අපි කියවපු බයිබල් පදයට යන්න යනවා. පළවෙනිින්ටම කියවපු, නමුත් මේක කියවල මොකද්ද කියවන්නේ සිස්ස දැන්? තවද යේසුස් වහන්සේ ඔවුන්ගේ සිනගෝගවල උගන්වමින්ද රාජ්‍යයේ සුභාරංචිය දේශනා කරමින්ද. මොන සුභාරංචියද දැන් කියන්න? රාජ්‍යයේ සුභාරංචිය. හයියෙන් කියන්න. රාජ්‍යයේ සුභාරංචිය. තව හයියෙන් කියන්න. රාජ්‍යයේ සුභාරංචිය යේසුස් වහන්සේ දේශනා කළේ. වෙන සඵලත්වයේ සුභාරංචිය පස්සේ යන්න එපා. අනුග්‍රහයේ සුභාරංචිය. අනුග්‍රහයේ සුභාරංචිය කියන්නේ මොකද්ද? උඹ මොනවා කරත් කමක් නැහැ, දෙවියන් වහන්සේ කරුණාවන්තයි. අමූලික බොරුනේ. උන්වහන්සේ කරුණාවන්තයි තමයි. උන්වහන්සේගේ කරුණාවන්තකම ලයිසන් එකක් කරගන්න බෑ පව් කරන්න. යූත් පොතේ බොරු ගුරුවරු ගැන කතා කරලා කියනවා ඔවුන් අනුග්‍රහය සල්ලාලකමට පෙරලා ගන්නවා කියලා කියනවා. ඉංග්‍රීසි බයිබල් එකේ කියනවා ඔවුන් ග්‍රේස් එක ලයිසන් එකක් කරගන්නවා, අනුග්‍රහය බලපත්‍රයක් කරගන්නවා පව් කරන්න. මේ අනුග්‍රහය තියෙනවනේ පව් කරමු. අනුග්‍රහය තියෙනවනේ අඩියක් ගාමු. අනුග්‍රහය තියෙනවනේ කරමු. එහෙම සභාව අද ලංකාවේ තියෙනවා. එහෙම නායකත්වයක් දෙන මිනිසු රැළ කඩාගෙන එතනට යන සභාවක් අද තියෙනවා. අද පොළවේ රැකවරණය හොයන අය, අද අපිට පාර්ලිමේන්තුවේ සම්මත වෙලා නැහැනේ කියන අය ගිහිල්ලා එයාල රැකවරණය දෙන නිසා ඒකට ගිහිල්ලා කට අරගෙන ඉන්නවා. ස්වර්ග රාජ්‍යය තුල යැපෙන අය නෙමෙයි එයාල. එහෙමයි ඉන්නවා. නමුත් යේසුස් වහන්සේ දේශනා කළේ මොකද්ද? රාජ්‍යයේ සුභාරංචිය. අද මම හිතනවා මේ වර්තමාන යුගයේ නියමම සුභාරංචිය ඔබ දන්නවද? ෆේල් තමයි. හැබැයි ෆේල් නොවන එක රාජ්‍යයක් තියෙනවා. ඒ රාජ්‍යෙ එන්න යනවා. ඒක දෙවියන් වහන්සේගේ රාජ්‍යයයි. ඒ රාජ්‍ය පිළිගන්න දවසක ඔයාගේ කඳුළු සතුටු කඳුළු එන්න යනවා. ආමෙන්. ආමෙන්. ඊට පස්සේ බලන්න මතේව 9:35. ටක් ගාලා පෙරලගමු මතේව 9:35. යේසුස් වහන්සේ ඔවුන්ගේ සිනගෝගවල උගන්වමින්ද රාජ්‍යයේ සුභාරංචිය දේශනා කරමින්ද. ආයෙත් මොන සුභාරංචියද? රාජ්‍යයේ සුභාරංචිය. මතේව 34:14. ටයිපෝ. මං හිතනවා හරි කියලා. ඔව්. රාජ්‍යයේ මේ සුභාරංචිය සියලු ජාතීන්ටද සාක්ෂියක් පිණිස ලොව මුළුල්ලේ ප්‍රකාශ කරනු ලබන්නේය. එවිට අන්තිමේ පැමිණෙන්නේ. ආමෙන්. ආමෙන්.
රාජ්‍යයේ මේ සුභාරංචිය මුළු ලෝකෙ හැම තැනම ප්‍රචාර වුණාම අන්තිමය එන්න යනවා යනවාමයි දැන් කී දෙනෙකුට ඕනේද මේ රාජ්‍යය ඉක්මනට එන්න ඕනේ කියලා කී දෙනෙකුට ඕනේද අවංග උසන් කී දෙනෙකුට ඕනේද මේ රාජ්‍ය ස්වාමිනී දැන් හරි එන්න කියලා ඔබ දන්නවද ඒක ඉක්මන් කරන්න ඕනේ නම් රාජ්‍යයේ සුභාරංචිය පතල කරන්නෙක් වෙන්න Amen, amen. Idawa se mateo hatare dahate kino eten patan Yesus wahan se pasute wili wela swarga raja pasute wili wela maknisa the swarga raja langi tibe ai desa nakaranda patanggata. Idawa se Yohan tune tune kino Yesus wahan se utra deming sebabak sebabak nubalat kiemi yamek aluten nupan not. Ohuta devian wahan se ke raja dakin nato nahki ai kiwa. Hemomo Yohan tune ni pari cedere perlaga muda. Then Nicodemus kina kena. Avila guru orang get guru orang kila kino, ayo kau deh, lapi langka deh, kene kino, honda honda, niyama lecture kene, right? Terus ani nikah deh, mus avila, hema guru orang get guru orang, Yesus swansi, apa Parisi baru guru orang, okoma pratiksha apa kerana kota, nikah deh mus rat orang yang apa, Yesus swansi, apa hambela, mir rajje apa kian, mukadmi apa katakan rajje kila dana kan, mukad mir thorai kadanna, katapad men danna. Munad kian, anak itu bathroom ke pot danna wa, Gita vali danna, Yesaya danna, hebei Dewi Yesus wa se desa nakan rajya danna. Ehala esakial potet, matakan eh, Oshia potet hari kia vala, ek kia bupukeng, ehala terung eragan dina rajya, mukad desa pal ni ke rajya, kila thama hita anginmi. Ehala hitu eme endati pina, demang katakan orang Yesus wa se matu endati eneka, ekale endan wa kila, ehala dana kene hiti ene, Yesus wa se kingahan wa, mukad demi rajya. Idrus Yesus Swaan se kian, muka tu ne tu ne kian, ni sister kian. Yesus Swaan se utar demin, sebabak nubedekiemi, yamek aluten nupan no tohuda deven Swaan se ke raja da kinte nohe kiai ohuta kisek. Amin. Mek kian wa kene aluten nupan no ohuta devian Swaan se ke raja muka tu keran beri, da kinte beri kila kian wa. Ekian muka tu aluten ipaten wa kila kian ni muka tu. Mekhal ya pita gahan wa ni nama tiya gan. Muka tu kian aluten ipaten wa kian ekatan. English macam ni, tiada orang kata, bohong lagi. Ayang kian, bayar ni dah, kian bayar ni, kian bayar, macam kata, ayang kian, apa? Nevat utpadan ya, bunut misak, swarga rajya dakin debe. Mam me desa na, me vidya temang kila, elia desa na, korut khatat meka terin ne. Pahdiri temang kian neka. Namut atmayen nupan nut ayat aram marriage sa shariret iya nama pranet iya namut atmayen marila galeri mo nolabu bukena ge atmayen mukudela tiene marila Yesus swansi kino me marriage sa atmayen ay ipadendoni amen ehem jiwane agdaavut e deactivate akriya atmayen kriyaavu nut thamai swarga rajya munawakaran bulandu dakin napulua amen obat ada katakarad me swarga rajya obat paino ada Obat terin ada, oud dan ada, oud, una atau san, obat pain ada, ni raja kini ane wa, terin ane ada, ini pasi sister kiaman nama tek, ini pasi ni nikah demus ane wa, uya kian ni, ni ayat badai tulde kehilan indon kehilan dekila Yesus swansi ane wa, Yesus swansi ni nikah demus ane, terin ni nes wargi ke bahasa wa, uya guru orang ke guru orang ni orang make terin ane dekila Yesus swansi ane wa, ini pasi Yesus swansi tabat dek kian wa. Pasuhan ini pada ekinya, wa? Yesus Tuhan saya utar deming. Sebabak nombor dekiami. Yamek waturenda, atme anan genda nupanot. Ohuda dewan bahan sege rajjete atul winter beri. Amin. Dan kaling kiena, wa? Kene nawatun nupanot swarga rajje dakin debe. Ida pasi kena mama nawatun kiena, wa? Kene mikontar lahagan waturenda, atme enda munawunu enatanda nupanot. Uta swarga raja itu atulin be. Kaling kiuwa, dakin be, dengki anawa atulin be. Pahdiri, me Bible padette kama iye ram mar satanak. Ande ini kerana ninda annet ne, ikai dekai right, ika pahuela ninda annet matamang kena swamni matamika terino. Namut matamika thava matamika kuh matam thava mika pahdiri benno ni kila mama atme dewanwa siri kena swamni matamika kila denna. Right, Yesus Swansi kini orang pelawa ni baru nuba atma yang galau gunot, atma yang galau gunot, swarga rajya
දකින්න යනවා. නමුත් මෙතනදී කියන්නේ වතුරෙන්ද ආත්මෙන්ද කියලා කියන්නේ නුඹේ ශරීරයයි ආත්මයයි දෙකම ගැලවෙන්නට අවශ්‍යයි. පැහැදිලිද මං කියන එක? මොකද්ද කිව්වේ? නුඹේ ශරීරයයි ආත්මයයි දෙකම ගැලවුණොත් තමයි දේව රාජ්‍යයට ඇතුල් වෙන්න පුළුවන්. පැහැදිලිද? Is it clear? පැහැදිලිද මං කියන එක? පැහැදිලිද? නැත්නම් ඔබ මේ පොළවේ මැරෙනකම් දේව රාජ්‍ය දකි නමුත් ඇතුල් වෙන්න බැරි වෙයි. ගැලවීම ලබලා දෙවියන් වහන්සේ තුලට ඇවිල්ලා නමුත් තාම ඔබේ ශරීරයේ ගැලවීම ලබලා නැද්ද? ඔබේ ඔබේ ආත්මය ඇක්ටිවේටඩ්. නමුත් ඔබේ ආත්මයට නෙමෙයි ඔබ යටපත් වෙලා තියෙන්නේ ඔබේ ශරීරය කියන දේ කර කර ඉන්නවා. පැහැදිලිද මං කියන එක? නමුත් මෙතන කතා කරන්නේ නුඹේ ශරීරයයි ආත්මයයි දෙකම ගැලවුණු කෙනාට විතරයි ඇතුල් වෙන්න පුළුවන්. පැහැදිලිද? අද උදෑසන විමාසයේ මතක් කරලා දන්නවද? මෝසෙස් ඈත ඉඳන් පොරොන්දු දේශය දැක්කා. හැබැයි ඌට ඇතුල් වෙන්න බැරි වුණා. අද වර්තමාන සභාවක් දේව රාජ්‍ය දකි බොහෝමයක් අය ඇතුල් වෙන්නේ නැති වෙයි. කීතරම්ම මේක තේරෙනවද? ඔබ හිතන උලා ආත්මය ගැලවුණු නෑ උන්වහන්සේ පුන්න පුනා දේව වචනේ කියනවා රෝම පොතේ කියනවා නුඹේ ශරීරය ධර්මිෂ්ඨකමේ ආයුධකට දෙවියන් වහන්සේට බාර දෙන්න යහ රෝම පොතේ 12 වෙනි පරිච්ඡේදයේ කියනවා නුඹේ ශරීරය ශුද්ධ වූ යාගයක් කොට නුඹේ ශරීරය උන්වහන්සේට ජීවමාන යාගයක් කොට දෙන්න කියලා කියනවා ආමෙන් ආත්මේ ගැලවි ලැබලා මං ගැලවෙනවා ප්‍රේස්තුලාට බාස්ට අම්මේ ප්‍රේස්තුලා දෙවියන් වහන්සේ යාපත් සාක්ෂි දරන්න පුළුවන් නමුත් මේ ශරීරයත් ගැලවෙන්න ඕනේ ආමෙන් ශරීරය යටපත් ආත්මය යටපත් කරන මාංශය නෙමෙයි මාංශය යටපත් කරන ආත්මික ජීවිතයකට අපි ඇතුළත් වෙන්නට ඕනේ කී දෙනෙකුට මේක තේරෙනවද ඒ නිසයි තාම සමහර කට්ටියට මොනවාද අන්‍යයන් සම්බන්ධතාවය නවත්වන්න බැරි හොර දේවල් නවත්වන්න බැරි සිගරට් බොන එක නවත්වන්න බැරි අන්න මොනවද කියන්නේ පොනෝග්‍රැෆි අසභ්‍ය දේ බලන එක නවත්වන්න බැරි කාමක පාපෙන් ගැලවෙන්න බැරි ඇයි දන්නවද මාංශය ගැලවීම ලබලා නැහැ තාම වහල් වෙලා ඉන්න කොහොමද මේ දේව රාජ්‍යයට ඇතුල් වෙන්නේ ආත්මයයි ශරීරයයි දෙකම ගැලවෙන්නට අවශ්‍යයි දෙකම උන්වහන්සේ තුල පිබිදෙන්නට අවශ්‍යයි ඒ කෙනාට තමයි දේව රාජ්‍යයට ඇතුල් වෙන්න පුළුවන් ඔබට ඇතුල් වෙන්න පුළුවන්ද ආමෙන් ආමෙන් දෙක කොරින්තිය පෙරලා ගන්න බා දෙක කොරින්තිය 4:4 කියනවා නොහැදිලි කාරෝ වුන් තුල දෙවියන් වහන්සේගේ ස්වරූපය වූ ක්‍රිස්තුස් වහන්සේගේ තේජසේ සුභාරාංචි ආලෝකේ නොබැබලෙන පිණිස මේ ලෝකයේ දෙවියා ඔවුන්ගේ සිත් අන්ධ කළා නිකදේමුස් එතන හිටියේ නිකදේමුස්ට මේ සුභාරාංචිය තේරුන්නේ නැහැ ඔහුගේ සිත් ආත්මය අන්ධ නිසා යේසුස් වහන්සේ කියනවා ආත්මය ආයේ පුදුනොත් ඔහට ස්වර්ග රාජ්‍යය දකින්න පුළුවන් පැහැදිලිද මේ කතාව? ඊට පස්සේ තවත් ඔබට යේසුස් වහන්සේ කියලා කියන ඔයාලට දකින්න පුළුවන්. හැබැයි ඔයාලට ඇතුල් වෙන්න ඕනේ නම් ඔයාගේ ශරීරයයි ආත්මයයි දෙකම ගැලවෙන්නට අවශ්‍යයි. ආමෙන්. ඒකට තමයි යේසුස් වහන්සේ මේ පොළොවට ආවේ. ඒකට තමයි යේසුස් වහන්සේ කුරුසෙන් මැරුණේ. ඒකට තමයි උන්වහන්සේගේ ලේ දුන්නේ. ඒ නිසා තමයි ශුද්ධ ආත්මයන් වහන්සේ ඔබට දුන්නේ. උන්වහන්සේ වගේ වෙනස් වෙන පිණිසයි. ආමෙන්. අද සභාව නතර වෙන්න හේතුව සැබෑ රජතුමාව නොදකින නිසායි. නැවතත් යසායා 6 වෙනි පරිච්ඡේදයට යමු. මම මෙතනින් අවසන් කරන්නම්. යසායා 4 වෙනි 6 වෙනි පරිච්ඡේදේ මොකද්ද කියන්නේ? යසායා දකිනවා දෙවියන් වහන්සේගේ දෙවියන් වහන්සේ රජතුමා හැටියට දකිනවා. ආමෙන්. දැන් කී දෙනෙකුට පේනවද දෙවියන් වහන්සේ සිංහාසනේ රජකම් කරනවා? දැන් කී දෙනෙකුට වික්‍රමාන්විතයි තේජාන්විතයි කියන ගීතිකාව ගායනා කරොත් ඔබ මීට කලින් ගායනා කරපු විදිය වෙනසක් තියෙයිද? ආමෙන්. අපේ දෙවිතුමා සගේ රජතුමා කියනකොට කී දෙනෙකුට ඒකේ වෙනසක් අද ඔබේ ආත්මයට තේරෙන්න පටන් ගනීද? මීට පෙර නොගායපු විදියට ගායනා කරන්නට යනවා ඔබ. ආමෙන්. මේ යසායා දකින්නවා මේ මහිමය. යසායා දකින්නවා මේ තේජස. ඒ ඔක්කොම දැක්කට පස්සේ මොකද්ද ඔහුට ප්‍රකාශ වෙන්නේ? දෙවියන් වහන්සේගේ මහිමේ ඉදිරියේ ඔහුගේ පාපය ප්‍රකාශ වෙනවා. ආමෙන්. අද මම මේ කතා කරන සදාකාලික රජතුමා ඉදිරියට යන්න ඔබ ලෑස්තිද? ඒකයි මගේ සහෝදරයා ඔබට ඔබේ දුර්වලකම පේන්නේ නැහැ රජතුමාව දකින්නකම්. වහන්සේ පේත්‍රුස් ළඟට ගිහිල්ලා හාස්කම් කරාට පස්සේ මාළු බෝට්ටුවෙන් පෙරුණාට පස්සේ ඔහු වැඳ වැටලා කියනවා මම සුදුස්සෙක් නෙමෙයි මගෙන් යන්න කියලා.
eli dalawima wenakan tamage paapaya tamata penne ne ada mage yaagnyawa deva rajye eli darawwa obage aathmika aswalin dakinnata one kiyana ekai deviyan wahanse raja putuwe raja singhasane asun neragena shuddha wu deviyan wahanseva oba dakinnata one evita obada therai oba kochchara nusudusuda kiyala Yesaya ehema kiyala kiyana mam paukara tollati manushyan athare apavitra kenek kiyala kiyana mama oba idire sinna sudusuna ita passe deva duthek pujasanen gall anguru gini anguru samana gini anguru aragena ewilla oge tel tollwala aalepa karanawa aalepa karala oge tel toll pavitra karanawa ita passe handak ehenawa kiyawanda sister hatwani padai indan kiyawanda Eka mage mukehi tawara kata kota balaba meka nube tol wala tawarune ya me katawa kiyedirata therunada den Yesaya deviyan wahansege mahimaya dakinawa un wahanse ohuge bhumiye rajatuma nahunata passe bhumika talayen as ayin unata passe pahedirida man kiyana kada ape as hari tan walata yannone Api balangin apa ya? Sapi mek itu orang arkatamai hari. Ah, mehem kerut hari. Meten degi anang hari. Aten degi anang hari. Me amar ona anang hari. Mem adha etening es siwata daragena. Api swarga raja tu madakin napatanggan none. Amin. Es iya degi ada pasi ha mukad dekke tamagi duru ala kama dekka. Ita pasi. Yes devi anwa hansi ke duite nevi lahuke thol pavitra karno akila kieno. Ita pasi ata bini pade kieno wa devi anwa hansi. Evita mama kabare ku yawamda apa udesa yanne kaudai kiyannawu swamin wahansege handamata asuneya amen ohuwa pavithra unata passe deviyan wahanse prashnayak ahanawa man wenuwen yanne kawuda apa wenuwen yanne kawuda yesaya uttara denawa mamada menna mama mehiya mawa yawwa Manava. Amen. Amen. Deva Rajya Addakupu Manushyek. Katavahang Enda Beri Manushyek. Amen. Oba Deviyan Vahansege Rajya Atullunot Ad. Levalim Vesila. E Deva Rajya Mahimaya Darshanaya. E Mahimaya Oba Dakina Kota. Oba Un Vahanse Udesa Yannek Babata Patvenava. Oba unwahanse udesa unwahansege rajya prakash karannau kene bawata patwenawa amen man kiyana ka kiyadana oba hemoma thula langekkana herilla langekkana herilla kiyanne oba thula deviyan wahanse rajya thiyena oka herilla kiyanne ani piti passei hema tanama herilla kiyanne oba thula deviyan wahanse rajya thiyena oya thula deviyan wahanse rajya thiyena ma thula deviyan wahanse rajya thiyena kiyanne ma thula deviyan wahanse rajya thiyena ma thula deviyan wahanse rajya thiyena kiyanne oba ehema kenek nan oba katawahan inda yanne ne oba rajya subaharanchiya me jerusage aachi kara wage හැමෝටම කියන්න යනවා මේ ගේට්ටු මම වරද තේරුම් ගන්න එපා වැහුණත් කමන්නේ පාතාලේ දොරවල් වලට දේව රාජ්‍ය නවත්වන්න බෑ ආමෙන් ආමෙන් කී දෙනෙකු තේරෙනවද මං කියන එක අද සභාව වර්ධනය නොවෙන්න හේතුව මොකද්ද දේව රාජ්‍ය තුල නැති සෙනගක් ඉන්න නිසායි Dewa Rajya balagan yang nasi naga. Aduh, wartamane loke dewa bapinna gina. Mehem enna Deviyan Wahanse ashirwad karno. Deviyan Wahanse sapaya nawa. Me okkoma kia. Api tawa dewa ale abba wata patwela. Ne, meka Dewa Rajya prakasha karno tenak. Amen. Amen. Mama antimata dewa wapachane akkiwanna. Deka korenti hatare dase sita dahata. Meke kia nawa. Deka korenti hatare daseti sita dahata mama kiyawannam hamoma perala ganna ehein apa klanta novamuwa amen ape pitata manushya akshayawana namuth ape bahira manushya vayasata giila durwala veyi right ape athulanta manushya davasin davasa aluth karunu labanneya amen idase kina mohotakata pavatina ape sahalluwu duka Penana de nova, nopanena de bala sitinau apata itamatma vedivashen sadakal tejas barayak sada denne maknisada penana de stavakalikaya nopanena de sadakalikaya amen penana okkoma stavakalikai habai nopanena de sadakalikai
අදෝබ ලේවලින් වැසිලා දේව රාජ්‍ය තුරට ගියොත් අද මම කියන්නම් ඔබත් රාජ්‍ය සුභාරංචිය දේශනා කරන්න බවට පත් වෙන්න යනවා. යෙසායා එතෙන් පටන් කට වහගෙන හිටපු කෙනෙක් නෙමෙයි. එතෙන් පටන් දෙවියන් වහන්සේ ගැන දේශනා කරන්න පටන් ගත්තා. ආමෙන්. යේසුස් වහන්සේ ඇවිල්ලා රාජ්‍ය සුභාරංචිය ගැළවීම ඒ බෞතිස්ම ලැබපු දවසේ පටන් ප්‍රකාශ කරන්න පටන් ගත්තා. යේසුස් වහන්සේ මැරිලා නැවත නැගිටලා ස්වර්ග උත්ථාන වුණාට පස්සේ උන්වහන්සේගේ ගෝලයන් එතෙන් පටන් ස්වර්ග රාජ්‍ය ගැන කතා කරන්න පටන් ගත්තා. වර්තමාන 2022 අපි නැවතත් ස්වර්ග රාජ්‍ය ගැන කතා කරන සභාවක් වෙන්නට අවශ්‍යයි. Amen. Swarga Rajya Balagina Yanasenaka Vennata Avashyai. Palamukata Rajyai Dharmishthakama Yanuwa Yannek Wenna. Kanasalu Wennepa Me Loke Dewal Gana Mokada Me Bible Pade Kiyenawa. Kalakata Vitarai Me Prashna Okkoma Tiyenne Yanne. Amen. Api Merenakam Vitarai Me Prashna Tiyenne Yanne. Amen. Dhairyamat Wenna. මේ පොළවේ ඉන්නකම් විතරයි මේ ප්‍රශ්න තියෙන්නේ යන්නේ ඒ නිසා මේ ප්‍රශ්න වෙනස් කරන්න දඟල දඟල ඉන්න එපා ආත්මය ගලව ගන්න සුභාරංචි අනිත් අයටත් කියන්න රාජයේ සුභාරංචි ඔබ දන්නවද මොනවා ෆේල් වුණත් මගේ දෙවියන් වහන්සේ ෆේල් වෙන්නේ ඔබ ලෑස්තිද කියන ස්වාමිනි ස්වර්ගයෙන් මගේ ජීවිතේ ඔබගේ රාජ්‍ය පැමිණේවා ඔබගේ රාජ්‍ය පැමිණේවා අපි හැමෝම නැගිටිමුද දෙවියන් වහන්සේගේ අභිමුඛයේ අපි හැමෝම නැගිටිමුද උන්වහන්සේගේ මහිමය මෙතන තියෙනවා දෙවියන් වහන්සේගේ තේජස මෙතන තිබෙනවා අද කී දෙනෙකුට ඔබේ දුර්වලකම පේනවද මට විශ්වාසයි දැන් කතා කරනකොට දේශනා කරමින් ඉන්නකොට ශුද්ධාත්මයන් වහන්සේ බොහෝමයක් අයගේ සිත්වලට අනිනවා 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 හැරෙන්න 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 කියලා ඔබ අද හැරෙන්න ලැජ්ජ වෙන්න එපා දෙවියන් වහන්සේට ජීවිතේ බාර දෙන්න ශුද්ධකම ධර්මිෂ්ඨකම අනුව යන්න දෙවියන් වහන්සේගේ රාජ්‍ය උසුලන්නෙක් වෙන්න රාජ්‍ය ප්‍රකාශ කරන කෙනෙක් වෙන්න කී දෙනෙකුට තේරෙනවද මේක කී දෙනෙකුට තේරෙනවද කී දෙනෙක් එකඟ වෙනවද ඇස් වහලා ඇස් වහලා ඇස් වහලා ආත්මය විවෘත කරලා ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ පසුතැවෙන්න ඕන නම් කියන්න මට සමාව දෙන්න තාත්තේ යේසුනි මට සමාව දෙන්න ස්ථීර හැරවීමකට එන්න අද ස්ථීර ගැලවීමකට එන්න හැමදාම මේ මාංශයත් එක්ක සෙල්ලම් කර කර ඉන්න බෑ පාපයත් එක්ක සෙල්ලම් කර කර ඉන්න බෑ උන්වහන්සේගේ රාජ්‍ය මොන තප්පරේ උන්වහන්සේගේ ඊම මොන මොහතේ වෙයිද මම දන්නේ නෑ නංගි මල්ලි අම්මේ තාත්තේ පුතේ දුවේ දෙවියන් වහන්සේට ජීවිතේ දෙන්න ජේසුනි ඔබේ ලේවලින් සෝදන්න ස්වාමිනේ ඔබේ පාපේ කියලා අතාරින්න අතාරලා කියන ස්වාමිනි ඔබගේ රාජ්‍ය මගේ ජීවිතේ වේවා ඔබගේ කැමැත්ත විතරක් මගේ ජීවිතේ වේවා ඔබ වහන්සේගේ කැමැත්ත නොවන කිසිම දෙයකට කිසිම තැනකට නොයන පිණිස මම ඔබගේ රාජ්‍යයට ඔබගේ පාලනයට ඔබගේ ආධිපත්‍යයට යටත් වෙනවා කියලා බාර වෙන්න දෙවියන් වහන්සේට බාර වෙන්න උන් වහන්සේ තුල අකැප දේවල් අතාරින්න ඔබ නොහැදිලි කාර දේවල් තුල ඉන්නවද අන්ධකාරයේ ක්‍රියා අතාරින්න අතාරින්න ඕන සම්බන්ධතාවයන් තිබෙනව නම් අතාරින්න නැවත්වන්න ඕන බැහැකම් මේ වෙලාවේ උන්වහන්සේගේ අනුග්‍රහය තිබෙනවා ඔබව නිදහස් කරන්න ඔබ පසුතැවිලි වෙලා හැරෙනවා නම් දෙවියන් වහන්සේගේ රාජ්‍ය ළඟයි දේව රාජ්‍ය ළඟයි දේව රාජ්‍ය ළඟයි දෙවියන් වහන්සේගේ රාජ්‍යයෙන්න નિયમિતයි ඒ එන මොහොතේ ඔබ ඒක අතපසු නොවේවා ඔබට ඒක මග නොහැරේවා ඔබට ඒ ඇතුල් නොවන පිණිස ඒ බාධාවන් නොතිබේවා පාපය ඔබව දේව රාජ්‍යය වළක්වා නොගනීවා පාපය නිසා දේව රාජ්‍ය අහිමි නොවේවා ස්වාමිනේ ඒකයි අපේ යාඥාව දේව රාජ්‍ය ළඟ නිසා පසුතැවෙන්න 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 සෙල්ලම් කරන්න එපා මාංශික දේවල් ගැන බලාගෙන ඉන්න එපා ලෝක දේවල් පස්සේ යන්න එපා ඒකට කාලය නෙවෙයි අද දේව රාජ්‍යයට ඇතුල් වෙන්න දෙවියන් වහන්සේ දන්නව ඔබට මොකද්ද ඕනේ කියලා දෙවියන් වහන්සේ දන්නව ඔබ කොහෙද ඉන්න ඕනේ කියලා දෙවියන් වහන්සේ ඔබ කොහේ හිටියත් ආශිර්වාද කරන දෙවියන් වහන්සේ උන් වහන්සේට
gala tuling watur denna puluwan nan unwahanseda parwathen watur denna puluwan nan oba inna tana mokadda unwahanseta oba inna tana unwahanseta puluwan sapayanna unwahansege akamatta pita wena dewal walata yannepa karanna yannepa yatat wenna bara denna devayan wahanseda jeevithaya Baru dengar Riko nakara senderele bebe, kataran, katari nih mom, bodi daru es teka wahala, kian Jesuni matoya wone, Jesuni, oya teka mati indone, Jesuni mata galavi mone, kian kian baru dengno be mulu jiwitaya ma baru deng, heren, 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 istirwa heren, sanduda jaya grahi weva, anggaruada jaya grahi weva. Badada jayagrahi veva Braspatinda jayagrahi veva Sikurada senasurada irida jayagrahi veva Atmika jaya O deva raja O rakandera la baba shandere le baba Yema rakato yananananandere Yema rakandera la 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 ma sindera la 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 ma Yera la lande re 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 Karunava galai nadiyakse Ma pirisidu karamin Samiduge premaya diya dahara se Matula gala vyanne kiyamuda karunava galai karunava galai nadiya akse ma pirisidu karamin samiduge premaya diya darakse Matula gala basi Namata kiyamuda karunava galai Karunava galai Unwahansege karunava galanawa Sedena sedene karunave nadiye Pirisidu wenna ele gangave Samiduge premaya diya daharakse Matula gala yanne suti yesuni manida haskala samidun galabu karu ubama Dua, kia mudah unwahan sedu stuti kia labu bani dahaskala. Stuti Yesuni, mani dahaskala. Samidul galu karu, ubema. Dena Yesaya kalawage denna unwahanseta varai mage mulu jeevithe premaye aviya se purna lesin kapakarane mide ube rajaya da Kiyanna barai mage mulu jeevithe barai mage mulu jeevithe premaye aviya se purna lesin kapa karane mide ube rajaya
ආත්මය ඔබ කෙරෙහි දෙවියන් වහන්සේ නිදහස් කරනවා තරුණයා ඔබව තවත් ඔබ නෙමෙයි ඔබ තුල දෙවියන් වහන්සේ ක්‍රියා කරන්නට යනවා දෙවියන් වහන්සේ ඔබ අද ඔබ කෙතෙනෙත් පැහැදුවා ඔබව නිදහස් කරනවා ඔබට පව ඔබට සමාව දෙනවා උන්වහන්සේගේ ලේවලින් ඔබ පවිත්‍ර කරනවා ඉල්ලන්නේ සුද්ධ ආත්මය දෙවියන් වහන්සේ ලෑස්ති ඔබව පුරවන්න ගින්නෙන් පුරවන්න ladurono yebaroko rababa masandere lebe yaga rababa ate gussanna puluwanda ate gussanna purawanna shuddha me anani durwala kam bidina ohuge atitaya nemei ohuge atitaya nemei ohuge vartamana ohuge anagata oba wahanse balawat karanna yanawa manushya oba gana kiyapu de nemei puthe mama numa gana kiyana de Kisi kene gas wala ta peni lasne, hadawata da villasne, khan wala da silasne, mama nuba karana kota gena, karanna yana mahade nisa, mama mahimeda patwenna yanawa, purawanna suddha aathme anani, purawanna suddha aathme anani, rede bebe bele kandara lama, aalepa karanna, obage subaranchi geniyana pirissa, aalepa karanna. Let your fire fall, my Holy Spirit. Let your anointing fall upon him, Father. Let's say, O Raduva Bala Kandelele. Yeba la candoro su di beva, su d'arme, su di beva. Oba mata jiva dunna, oba ma dene peduva, manga darei, oba ma. Sutiveva Swamini, Sutiveva, Devian Mahansege Atme Unmahanse Vaguranda Lasti Oba Mata, Hamoma Mata, Kuda Daruan Mata, Vedihipian Mata, Tarunean Mata, Unmahansege Atme Vaguranda Lasti, Oba Hadavada Vyurtakar Lagi Ilana Shuddha Atme Ani Mata Oba Vone, Ilana Shuddha Atme Ani Matula Pirenna Kiyanda, Shuddha Atme Ani Matula Pirenna, Shuddha Atme Ani Oba Disa Yana Piniso Mava Dalwanna, Deva Rajya Puni Pani Vidya Geniyana Mava Dalwanna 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 Raka Laba Baba Baba Shandele Bebe Riyandara Laba Kondoro Moka Satara Laba Yekura Kumaki Bolo Koro Mondoro Lo Riboro Kosandere Le Yandara Makatura Laba Holy Spirit Feel us Lord Oba danne nathi parimavakin obata hitanna beri parimavakin unwahanse obawa purawanna læsti oba thula ida thibenawada oba thula ida thibenawada ida hadanna deviyan wahanseta ida hadanna deviyan wahanseta herenna me loke deval mayawak loke premaya mayawak Me loke manusia mayavak kiyana shuddhatma ni mava dalwala geniyanna swamini koduma nibana katiya kriya pote kiyana mage aathme pemini kala numbala balaya labanna uya evita numbala mage sakshikarya wanna uya hadun mahansige balaya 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 oba kerai nidahas Ora kadabana kadaba kiyanna Yesaya kiwa wage kiyanna menna mama innawa Oba mawa pavithra kala Oba mawa wen karagatta Oba mawa langata kendewwa mata penima dunna mawa gelewwa menna mama innawa baraganna swamine Yehele kondo wala barate
mama innawa swamini kila kiyanna kawuda ada metara inne unwase ahanawa mang wenuen yanne kawuda mang wenuen jeevit wenne kawuda ma wenuen katha karanna yanne kawuda obata kiyanna puluwanda me mama menna mama menna mama barai mage mulu jeevithe premaye aviya se purna lesin kapa karane mi den kaalaya rakina lesi meka mohotak ahaganna Yesus wahanse obawa levali miladi aragena un wahanseta wen karala thibenawa. Amen. Namuth oba lasida kapa wenna deviyan wahanseta. Pahadilida man kiyana eka? Oba lasida kapa wenna deviyan wahanseta. Udaharanayakata oba hitamu sangeetha baandayak guitar ekak gatta kiyala. ඔබ ලෑස්තිද ඒක කැප කරන්න දෙවියන් වහන්සේට ඒ වගේ අද ඔබ ලෑස්තිද දෙවියන් වහන්සේට විතරක් කැප වෙන්න උන්වහන්සේ සොයනවා වාජන උන්වහන්සේගේ රාජ්‍යයෙන් පුරවන්න උන්වහන්සේගේ රාජ්‍යයෙන් පුරවන්න උන්වහන්සේ වාජන සොයනවා නැංගි සරදෙන් ඔය සරදෙන් Nah, arnangi, arnangi. Thank you, Jesus. Can you pray for her? Abhi hama mana jayana karamu da barai mage jeevithe. Barai mage mulu jeevithe. Premaye aviya se. Kapal karane mi den ube rajaya daki nalese barai mage mulu jeevithe barai mage mulu jeevithe kiyanne premaye aviya se Oba mata jiwa yadunna, oba mata net peduwa, mangada khabar kiyanna, mangada rei, oba ma langata paminiya, oba ma wen karagatta. Obagi subaraji kene anne gwemi Obagi panimide kene anne gwemi Oh Hallelujah Kene yanna Kene yanna Kene yanna ma Kena yang
සාමාන්‍ය ජීවිතය ඔබ මොනවා කරත් කමන්නේ ඔබේ ජීවිතේ ලොකු පරමාර්ථයක් තිබෙනවා අද උන්වහන්සේ ලෑස්ති ඔබට කතා කරන්න එහුම් කන් දෙන්න ස්පීක් ලෝඩ් කතා කරන්න ශුද්ධාත්ම කතා කරන්න උන්වහන්සේ පිරිසිදු භාජන හොයනවා උන්වහන්සේගේ ආත්මය වගුරුවන්න උන්වහන්සේගේ ආලේපය වගුරුවන්න මේ කතාව හොඳට අහුම් කන් දෙන්න දෙක රාජාවලිය 4 වෙනි පරිච්ඡේදයේ එක්තරා කතාවක් තිබෙනවා වැන්දපු ස්ත්‍රියක් ගැන එයාගේ මහත්තයා මැරිලා මහත්තයා ගත්ත ණය ඉතුරු වෙලා එයයි දරුවයි ණය ගෙවා ගන්න බැරුව ගොඩක් අය ණය ඉල්ලගෙන එනවා ලොකු පීඩනයකට ලක් වෙලා ඊට පස්සේ ඇය දෙවියන් වහන්සේගේ මිනිස්සයා ළඟට යනවා එලීෂා ළඟට ගිහිල්ලා මේ ප්‍රශ්නේ කියනකොට එලීෂා අහනවා ඔයා ළඟ මොනවද තියෙන්නේ කියලා ඇය කියනවා මාය ළඟ තියෙන්නේ පොඩි තෙල් කුලාවක් මිස වෙන කිසි දෙයක් මය ළඟ නැහැ පොඩි තෙල් කුප්පියක් විතරයි තියෙන්නේ කියලා කියනවා ඊට පස්සේ එලිෂා ඇයට කියනවා ගෙදරට ගිහිල්ලා දොර වහලා භාජන ගෙනල්ලා පුළුවන් තරම් භාජන ගෙනල්ලා ඒ කුප්පියෙන් භාජන වලට වක් කරන්න කියලා ඇය අහගෙන ගිහිල්ලා දරුවත් එක්ක පුළුවන් තරම් භාජන හොයාගෙන සමහරක් විට යන්නට ඇති ළඟ ගෙවල් වලට අඳුරු නායකින් බේසං වාජන ඔක්කොම මුට්ටි ඔක්කොම හොයාගෙන ඇවිල්ලා ගෙදර ඇතුළට දාලා පොඩි තෙල් කුලාව පොඩි තෙල් කුප්පියක් තියෙන්නේ. ඇය ඇදහිල්ල මේක කරන්න යනවා. ඊට පස්සේ දොර වහලා ඇය දෙවියන් වහන්සේගේ මිනිස්සයා කිව්ව විදියට තෙල් වක් කරන්න පටන් ගන්නවා. අපේ දැනුමට අනුව නම් අඩිය වැහෙන්න කලින් තෙල් කුප්පිය ඉවර වෙනවා. තෙල් කුලාව ඉවර වෙයි. හැබැයි දේව වචනේ කියනවා ඇය වක් කරන හැම භාජනයකටම
ස්වර්ගයේ දෙවියන් වහන්සේ තෙල් පුරවන්න පටන් ගත්තා. ආමෙන්. දෙවියන් වහන්සේ තෙල් පුරවන්න පටන් ගත්තා. හයවෙනි පදේ කියනවා වාජන පිරුණු කල මේ ඔක්කොම වාජන පිරුණු අර පොඩි තෙල් කුලාවෙන් වාජන ඔක්කොම පිරුණු කල ඈ තව වාජන ගෙන වාජනයක් මට ගෙනෙන්නයි ඇගේ පුත්‍රයාට කීවාය. පුතාට කියනවා මට තව වාජනයක් ගේන්න. මේ තෙල් එනවා නතර කරන්න බෑ. ස්වර්ගයෙන් තෙල් එනවා නතර කරන්න බෑ. තව වාජනයක් ගේන්න කියලා කියනවා. ඊට පස්සේ තවත් වාජනයක් නැතයි ඔහු ඈට කීවේය. පුතා කියනවා තව වාජන නැහැ අම්මේ. ඊට පස්සේ කියනවා තෙල් නැවතුනේය. තව වාජන නැති වුණ කල තෙල් නතර වුණා. ඔබ දන්නවද අද දෙවියන් වහන්සේ මේ සභාවේ පිරිසිදු හිස් වාජන හොයනවා. උන් වහන්සේගේ ආත්මය පුරවන්න, වගුරුවන්න, ආලේපය නිදහස් කරන්න. උන්වහන්සේ ලෑස්ති, උන්වහන්සේගේ ආලේපය නිදහස් කරන්න, ඒ තෛලය නිදහස් කරන්න උන්වහන්සේ ලෑස්ති. ස්වර්ගයේ නිදහස් වෙන්න සූදානම් තෛලයට ආලේපයට සමාන වූ පරිමාවට වාජන අප අතරේ තිබෙනවා නම් ස්වර්ගයේ ඕන තරම් තෙල් ස්වර්ගයේ උන්වහන්සේගේ ආත්මය උන්වහන්සේ නිදහස් කරන්න ලෑස්ති. උන්වහන්සේගේ ආත්මය වගුරුවන්න ලෑස්ති. උන්වහන්සේගේ ආත්මයෙන් ඔබව පුරවන්න ලෑස්ති. ඔබ වාජනයක් වෙලා කියනවා නම් මම ලෑස්ති මාවත් පුරවන්න කියලා. එහෙම කියන අය වම් අත පපුවේ තියලා දකුණු අත ඔසවලා කියන්න පුළුවන්ද මෙන්න මම ඉන්නවා ස්වාමිනේ මාව දල්වන්න, මාව පුරවන්න, මාව පුරවන්න, මාව පුරවන්න, මාව පුරවන්න. ඔබ දන්නවද ශුද්ධාත්මන වහන්සේගේ පිරුණු මිනිසෙකුට කටවහන් ඉන්න බෑ. ඔබ අද ඉඳන් ඔබ ආත්මෙන් පිරිලා ගිහිල්ලා දෙවියන් වහන්සේ ගැන අන් අයට කියන්නට යනවා. ඔබ අනිත් අයට ප්‍රිය උපදවන විදිහට ජීවත් වෙන්න යනවා. ශුද්ධාත්මෙන් පිරුණු වාජනය තව ඔබව නෙමෙයි පේන්න පටන් ගන්නෙ, ශුද්ධාත්මයන්වයි පේන්න පටන් ගන්නෙ. මේක හොඳට ඇහුම්කන් දෙන්න. වතුර වීදුරුවකට හිස් වතුර වීදුරුවකට වතුර දාපුවාම ඒ වීදුරුව වතුර වීදුරුව බවට පත් වෙනවා. ඒ වීදුරුවටම අඹ යුෂ දාපුවාම ඒක අඹ වීදුරුවක් බවට පත් වෙනවා. ඔබ දන්නවද වාජනයේ වටිනාකම වෙනස් වෙන්නේ වාජනය පිරීලා තිබෙන දෙයින්. ආමෙන්. වාජනයේ අනන්‍යතාවය ලැබෙන්නේ වාජනයේ පිරීලා තිබෙන දෙයින්. මේ බෝතලේ වතුර තියෙනකම් මේක වතුර බෝතලයක්. මේ බෝතලේ තෙල් තියෙනකොට මේක තෙල් බෝතලයක්. ඔය වාජනේ මොනවද පිරලා තියෙන්නේ? දෙවියන් වහන්සේ ලෑස්ති ඔබේ අනන්‍යතාවය අද වෙනස් කරන්න, ඔබේ වටිනාකම වෙනස් කරන්න. මේ වතුර බෝතලේ රුපියල් 50ක් වෙන්න පුළුවන්. නමුත් මේ වතුර බෝතලෙට තෙල් පිරුණාම ඒක රුපියල් 500ට දෙන්න පුළුවන්. අද ඔබේ ජීවිතේ පිරීලා තිබෙන දේ ඔබේ ජීවිතේ වටිනාකමක් ගේන්නේ නැති වෙයි. නමුත් අද හිස් වෙලා පවිත්‍ර වෙලා දෙවියන් වහන්සේගේ ආත්මයෙන් ඔබ පිරුණොත් ඔබව දෙවියන් වහන්සේ වටිනා වාජනයක් ලෙස පාවිච්චි කරන්නට යනවා. දැතුසවා කියන මාව පුරවන්න ස්වාමිනේ. ඔබගේ අතේ පාවිච්චි වෙන වාජනයක් මේ කට ඔබ වහන්සේ පාලනය කරන්න ගන්න ගන්න. මට කටවහන් ඉන්න දෙන්න එපා ස්වාමිනේ. මට පව් කරන්න දෙන්න එපා ස්වාමිනේ. මට ධර්මිෂ්ඨකම අනුව යන්න, මගේ පාද ශක්තිමත් කරන්න ස්වාමිනේ. ඔබගේ රාජ්‍ය සොයන්න මාව දල්වන්න ස්වාමිනී. මට පිපාසය දෙන ශුද්ධාත්මයනනි මාව පුරවන්න, පුරවන්න. come on මුකේ ඇරලා ඉල්ලන්න. කම්මැලි වෙන්න එපා. තව විනාඩි කීපයක් උන්වහන්සේගේ පැමිණීම කොයි මොහොත වෙයිද මම දන්නේ නෑ. අපි පිරෙමු යාමේ. ශුද්ධාත්මයනනි පුරවන්න ස්වාමී. ලොබරතෝ මොරෝ කුමාරවස්සියා බලා කන්දරෙලෙබෙ. දැන් ඉල්ලන හැම කෙනෙක්ගේම ආත්ම හදවත් ශරීර බොහන්ස පුරවන්න, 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 පුරවන්න. ශුද්ධාත්මයනනි පුරවන්න. ඔබගේ ආත්මය නිමුණු ආත්ම දැන් දැල් වේවා ස්වාමීනි. නිමිලා ගියපු අය දැන් දැල් වේවා. නිමිලා ගියපු ආත්ම දැන් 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 දැල් වේවා. ශුද්ධාත්මයනනි නිදහස් කරන ඔබගේ බල ඔබගේ ආලේපය තුල තල්වන්න ශුද්ධාත්මයනනි. පුරවන්න, පුරවන්න, ඕ පුරවන්න, පුරවන්න මාව
අවංකව උන්වහන්සේ දෙස බලමි කියන්නේ පුරවන්න ශුද්ධාත්මය පුරවන්න පුරවන්න මම ඔබේ ආත්මයෙන් ඔබේ ආත්මයෙන් ආලේපයෙන් පුරවන්න මම ඔබේ ආත්මයෙන් ආලේපයෙන් පුරවන්න මම කියමුද ගෙනියන්න මාව ගෙනියන්න ගෙන යන්න ගෙන යන්න ඔබේ හඬ ඇහෙන සලසුමුද ගෙන යන්න මාව ගෙන යන්න ගෙන යන්න ගෙන යන්න මාව ඔබේ අන්තිම විනාඩියක අපි නිශ්ශබ්ද වෙමු. එක එක්කනාට දෙවියන් වහන්සේ කතා කරනවා. උන්වහන්සේ කතා කරන දෙයට කීකරු වෙන්න. සමහර කාව දෙවියන් වහන්සේ සේවයට කැඳවනවා. මං කියන්නම් බය වෙන්න එපා. රජතුමාට යටත් වෙන්න. සමහර කට්ටිය තම තමන්ගේ කැමැත්ත පරිද්දෙන් මේ දවස්වල ගමන් කරනවා සැලසුම් කරනවා මං කියන්නම් බොහෝ ඉක්මනින් මේ සැහැල්ලු දුක් පීඩ පහව යනවා එහුම් කන්දෙන් ශුද්ධාත්මෙන් වහන්සේට කවුරුත් ඇස්සරින්න එපා කවුරුත් ශබ්ද කරන්න එපා එහුම් කන්දෙන් සමහර කයි දර්ශන දකිනවා සමහර කයි අද ඉඳන් කටවහන් ඉන්න බැරි වෙනවා ඔබ සුභාරංචිය කියන්න පටන් ගන්නවා ගැහුවත් එකයි නැරුවත් එකයි මරණය මට ලාභයක් කියන්න යනවා දෙවියන් වහන්සේ උදෙසා නැගිට පිබිද දැල්වෙන ගිනි සිලුවක් වෙනවා දෙවියන් වහන්සේ සමහර කයව ආලේප කරන එවැනි ආලේපයකට සමහර කයව තරුණයන්ව දෙවියන් වහන්සේ ශක්තිමත් කරන රැඩිකල් ආත්මයකින් බලයකින් මම දෙවියන් වහන්සේගේ පණිවිඩය රාජ්‍යය කියන්න යනවා මගේ යාළුවන්ට මොනවා හිතුවත් කමන්නේ මම මා තුල ක්‍රියා කරන ශුද්ධාමෙන් වහන්සේ කතු බල කත බර කපුරසත බල තල්වන්න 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 ශුද්ධාමෙන් දේව රාජ්‍ය කාටවත් නවත්වන්න බෑ. උන්වහන්සේගේ රාජ්‍ය පතල වෙනක නවත්වන්න බෑ. රාජ්‍යයට එකතු වෙන්න නවත්වන්න කාටවත් මොනවටවත් බෑ. ඒක වළක්වන්න සීමා කරන්න පුළුවන් එකම එක්කනා ඔයයි මමයි විතරයි. ඉඩ දෙමු දෙවියන් ඉඩ දෙමු ශුතාමෙන්නට. ශුද්ධාත්මයන්නි මත් එක මේ ආඥාව කරන ශුද්ධාත්මයන්නි හැමෝම කියන ශුද්ධාත්මයන්නි කියන ශුද්ධාත්මයන්නි මෙන්න මම ඉන්නවා
මා තුල දැල් වෙන්න මම අඩු වෙන්නත් ඔබ වහන්සේ වැඩි වූ මැනව ඔබගේ බලයෙන් මාව පුරවන්න මගේ අත් ආලේප කරන්න මගේ තොල් ආලේප කරන්න මගේ ශරීරය ආලේප කරන්න මාව ඔබගේ ආත්මයෙන් පුරවන්න ඔබ වහන්සේ උදෙසා ජීවත් වෙන පිණිස මේ වචන ඔබ වහන්සේ පාලනය කරන්න මගේ ශරීරය ඔබ වහන්සේ පාලනය කරන්න ඔබගේ රාජ්‍ය ස්වර්ගයෙන් මේ පොළොවේදීත් මගේ ජීවිතයේදීත් ඉටු කරනු ලැබේවා ආමෙන් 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 Kidane Devayan Mahase inge rajya penawada Kidane kinoda mama athul wenawa unwahansege rajyayata Amen Jesus anuva can you sing yanta tindue Jesus anuva yanta tindue Jesus anuva yanta tindue no heren ma no No heren ma, no heren ma. Lo piti passe, kuru se pere. Lo piti passe, kuru se pere. Lo piti passe, kuru se pere. No harima, no harima, no harima, no harima. Amen. Dairimatwen, kanasalu ennepa. Devayan Mahansuge rajyai dharmishtakamai anuwa yanna. Devayan Mahansu obata denna one mokadda? Obawa yawanna one kotanatada? Sapa yanna one monawada? අරින්නෝනේ මොන දොරටුවද වහන්නෝනේ මොන දොරටුවද ඒ ඔක්කොම දෙවියන් වහන්සේ දන්නවා ඔබ උන්වහන්සේත් එක්ක ගමන් කරනවා නම් කන්නස්සලු නොවෙන්න පුරුදු වෙන්න ආමෙන් ආමෙන් දන්නවද යේසුස් වහන්සේට ඔළුව තියාගන්න කොට්ටයක් තිබුණ නෑලු නරින්ට බෙන තිබ්බලු යේසුස් වහන්සේට එහෙම එකකුත් නෑලු දන්නවද යේසුස් වහන්සේත් එක්ක යන ගෝලයන්ට මේ ඔක්කොම තිබුණා හැබැයි යේසුස් වහන්සේත් එක්ක යනකොට එයාලා ඒ දේවල් ගැන කනස්සලු වෙන්න එක නතර වුණා නතර කරා මොකද රජවරුන්ගේත් රජතුමා එක්ක ඉන්නකොට මොන කනස්සල්ලක්ද ආමෙන් ශක්තිමත්ව බලවත්ව ඉදිරියට යමු දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනසේකවා අසුන්ගමු පාස්ටර්